ලියන්න පළවෙනි වාක්‍ය පළවෙනි රීතිය යම් වාක්‍යයක උක්තය ඒක වචන වූ විට උක්තය ඒක වචන වූ විට ආක්‍යාද ආක්‍යාතයද උක්තය ඒක වචන වූ විට ආක්‍යාතයද අවසාන ක්‍රියාව කියන එක ඒක වචන විය යුතුයි පළවෙනි රීතිය. ඔයාලට මම මේක නම් ලේසි මචං. බලන්න මෙන්නම. ගෝවියා අපි කියමු මොකද යම් වාක්‍යයක උක්තය ඒක වචන වූ විට ආක්‍යාතය ඒක වචන වෙන්න ඕනේ. හරි ළමයි. කාල ભેදය මෙතන දැන් ගෝවියා කියන්නේ මොන පදයක්ද? උත්තම පුරුෂද මධ්‍යම පුරුෂද ප්‍රථම පුරුෂද? මට කියන්නේ කවුරු හරි වැඩක් කියන්නේ ගෝවියා කියන්නේ උත්තම පුරුෂද ප්‍රථම පුරුෂද ප්‍රථම පුරුෂ. ප්‍රථම පුරුෂ. right. ගෝවියා මම මෙලෙම කියව නාමයක් හඳුන්වනවා නම් එයා ප්‍රථම පුරුෂ. එහෙම මතක තියාගන්න. ගොඩාක් එන්නේ ප්‍රථම පුරුෂ වචන. හැම වෙලේම බහුතරයක් එන්නේ ප්‍රථම පුරුෂ වචන. හරි. ගෝවියා අපි කියමු මේ කුඹුර මේක බූ තර ලියුන්නේ කුඹුර මොකක්ද දෙන්න ඕනේ බලන්න අරකේ ආඛ්‍යාත උත්තම පුරුෂ ප්‍රථම පුරුෂ වල ඒක වචන පදයකදී අපි ආඛ්‍යාතය දාන්න ඕනේ කොහොමද බලන්න අතීත කාලෙන්න කොටයි කියන අතීතෙන්න නේද අතීතෙන්න ගොවියා කුඹුර කෙටුවේ ඒක වචන වර්තමාන කාලේ නම් ළමයි අර බලන්න කොටයි ඒක අනාගතෙන් කියනවා නම් අපි කොටන්නේ අන්න එහෙම ඔක ළමයි මේක ප්‍රැක්ටිස් එද්දී ඔක ඔය chart එක බල ප්‍රැක්ටිස් වෙන්න. ඔයාලට ඔය ආඛ්‍යාතකේ කේස් එකනේ තියෙන්නේ. හරිද? දැන් ඔයාලා සමහර වාක්‍ය රීතිවල ඔයාලට ආඛ්‍යාතයේ තියෙන විදිය දීලා නැතුව ඇති. ඒකයි ඔය ආඛ්‍යාතයේ ගැටලුව ඇති කරගෙන තියෙන්නේ. හැබැයි මං හැම රීතියකම ඔයාලට ප්‍රථම පුරුෂ නම් මෙහෙමයි, මධ්‍යම පුරුෂ නම් මෙහෙමයි, උත්තම පුරුෂ නම් මෙහෙමයි, ප්‍රථම පුරුෂයි මධ්‍යම පුරුෂයි යෙදුනොත් ඒ දෙකේදී ආඛ්‍යාතයේ මේකෙන් තියන්න ඕනේ. එහෙම දෙනවා. බය වෙන්න එපා. හරිද? එහෙනම් අපි කෙලින්ම ළමයි වර්තමාන කාලේ ලියමු. මේ වාක්‍ය ලේසියි නෝ දන්නවනේ මේවා සරලයිනේ. හරිද? ගොවියා කුඹුර කොටයි. අන්න වර්තමාන කාලෙන් ඒක ලියුවා. ගොවියා කුඹුර කොටයි. හරි. මෙන්න උක්තය ගොවියා ප්‍රථම පුරුෂයි එයාට අනුව අපි කොටයි කියලා තිබ්බා. හරිද? ඊළඟට අපි ගමු තාක්‍යක් ලියාගමු. ඔයාලා ලියන්න එපා ඉස්සලා බලන් ඉන්න ඈ. බලන් ඉඳලා ලියමු අපි. ලියන්න මල්ලි පාසල් යයි. මල්ලි කියන එකයි පාසල් යයි කියන එකයි යටිමු ඉරක් ගහගන්න. ගියේය කියලා දාන්නකෝ ඒක හොඳයි. මල්ලි පාසල් ගියේය කියලා දාන්න. අතීත කාලේ. මල්ලි පාසල් ගියේය. හරි. ඊළඟට මෙන්න ගියේය ඒක වචන ආඛ්‍යාතයක් මල්ලිත් ඒක වචන. එයා උක්තයට අනුව ආඛ්‍යාතය. හරිද? right. තවත් එකක් ලියමු අපි. බල්ලා අනාගතෙන් කිව්වොත් මේක බල්ලා හඳට බුරයි කියන එක අනාගත කාලේ කිව්වොත් කොහමද කියන්න ඕනේ? බල්ලා හඳට බුරන්නේ. එහෙම ලියාගන්න. බල්ලා හඳට බුරන්නේ. බල්ලා හඳට ලියන්න ඕනේ නේ මම ඒව. අමාරුයි ඔය විතර ලියමු ඈ. බුරන්නේ. හරි බල්ලා හඳට බුරන්නේ. ඔන්න බල්ලා අනාගතයේ කාලේදී බුරනවා. right? ඔන්න කාල තුනෙන් මම ඔයාලට දීලා තියෙනවා. හරිද? හැම එකම කාල තුනෙන් යන්න බෑ අපිට. උනට ලේසි ඒවා කාල තුනෙන් යන්න. අනිත් ඒවා මම වෙන වාක්‍ය හදා තින්නේ ලේසි විදියට.
ඔයාලට අඳුර ගන්න ලේසි වාක්‍ය හදලා තියෙන. ඊට පස්සේ ඔයාලා අනිවාර්යෙන් හෙට හරිද? අද මේ පාඩම කරාට පස්සේ හෙට වාක්‍ය රීති කියව වාක්‍ය හදන්න. එතකොට මතක හිටිනවා. හරිද? රීතිය කිය මන් දීලා තියෙන එක බල වාක්‍ය හදන්න. එතකොට ළමයි මේක අමතක වෙන්නේ නැහැ. දැන් මේක ලේසි. සරල කට්ටෝකාරක වාක්‍යයක්. හරිද? කට්ටෝට අනුව මේ ආඛ්‍යාතය තියෙනවා. හරිද? මේ කට්ටෝ එක වචන නම් ආඛ්‍යාතයත් ඒක වචනයි. රයිට්. තේරුණානේ? නේද? දෙවෙනි රීතිය මේ දෙක ලේසි. යම් වාක්‍යයක උක්තය බහුවචන නම් යම් වාක්‍යයක උක්තය බහුවචන නම් ආඛ්‍යාතයද බහුවචනයෙන් තැබිය යුතුයි. ආඛ්‍යාතයද බහුවචනයෙන් තැබිය යුතුයි. ඔන්න ඔක තමයි ප්‍රශ්නේ නේ. හරි. යම් කිසි වාක්‍යයක උක්තය බහුවචනයක් නම් නේද? නැත්නම් කර්තෘ පදය බහුවචනයක් නම් ආඛ්‍යාතයත් බහුවචන. රයිට් අපි බලමු. ගොවියෝ අර වාක්‍යෙම බහුවචන කරලා කිව්වොත් කොහොමද ළමයි? ගොවියෝ කුඹුරට මොකද ගන්නෙ? වර්තමානයේ කියන බෑ. කොටති. කුඹුර කොටති වර්තමානයේ. හරිද? ගොවියෝ කුඹුර කොටති. හරිද? ඊළඟට මෙන්න ගොවියෝ බහුවචනයි කොටති කිව්වම නේද? අර chart එක බලන්න. වර්තමානයේදී මතක ලේඛකයෝ ලියති කිව්වා. කොටති. right? හරි. ලියන්න එපා දැම්ම. ඊළඟට අනේ මේක ලියන්න කමන්නේ. මේ සල්ලන් ලියගන්න. track නේ සර් උඹටත්. එහෙම තමා බං. track පැනපු සර් කෙනෙක්ගෙන් සිංහල ඉගෙන ගන්නවා කියන්නේ ජීවිතේම නිකන් මල් වගේ. හරි දැන් ආයෙක හිතාමු ඊළඟ අවුරුද්දම ඊළඟ අවුරුද්දම මගෙන් ඉගෙන ගත්තාම පස්සේ හරි. හරිද? කෙලින්ම වන්නීය විදියට හදලා ගන්න. කෙලින්ම අපේ පැත්තේ වන්නී ජනවහර තියෙන්නේ. හරිද? මෙහෙ විදියට හදලා ගන්න. මාතර භාෂාව තමයි අපි භාවිතා කරන්නේ මෙහෙ. මේ කො අපේ මාතර අක්කා ඉන්නවද? මාතර අක්කා නෑ නේද? මමද? ඇයි බං ඔය කරන්නේ? නම් මාරු කරන්නේ නම? හරි දැන් හරි. වෙලාවට පූර්ණ කරලා වෙලාවට පී තත්සන්නේ කියලා දානවා. අනේවත් නෑ පූර්ණිමා ඔයාලා. ඔහෙලා මාර ආතල්නේ දෙන්නේ අපිට. හරි. දෙවෙනි වාක්‍ය ළමයි ලියන්න. දරුවෝ වර්තමානයේ නෙවෙයි අනාගතයෙන් කියමු නේද? දරුවෝ ගමනක් මොකද්ද වෙන්න ඕනේ? යන්නෝය. දරුවෝ ගමනක් යන්නෝය. ඔවා මම බෝඩ් එකේ ලියන්නේ නැහැ. තේරෙන්නේ නැත්තම් කියන්න. තේරෙනව නේද? අර කී විදියට ආඛ්‍යාතේ යන්නෝය. බහුවචන ආඛ්‍යාතේ. හරිද? ඒක අනාගත කාලේ බලන්න. chart එක බලන්න. ඒකේ තියෙනවා බලන්න. ලේඛකයෝ ලියන්නෝය. එහෙනම් දරුවෝ යන්නෝය. හරිද? අනාගත කාලේ. ওই chart එක බල හදන්නවා. එතකොට කවදාවත් අමතක වෙන්නේ නැහැ. හරිද? ඊළඟට බල්ලෝ හඳට අපි ඒක අතීතෙන් කිව්වොත් බිරුවේය. බිරු ඉතින් අතීත කාලේ
අතීත කාලේ බිරුවේයද? බිරුවෝය. බිරුවෝය. එහෙම නැත්නම් බිරුහ බිරුහ. එන බලන්න. බල්ලෝ හඳට දැන් මේක ගත්තොත් අපි අතීතේ දාන බිරුහ බහුවචන. හරිද? බිරුහ නැත්නම් බිරුවෝය. බිරුවෝය. හරිද? එච්චරයි. ලේසියිනේ බං. අතීතේ බුරලා ඉවරයි කියන්නේ බිරුහ කිව්වත් බහුවචන. බිරුවෝය කිව්වත් බහුවචනම තමයි. හරිද? right. තව වාක්‍යයක් දෙන්නම් ඒක ලේසියින්. ලේඛකයෝ ග්‍රන්ථ හඳ හොයනවා දැන් බල්ල පුරනවා. ලේඛකයෝ ග්‍රන්ථ වර්තමාන කියමු. ලියති ලේඛකයෝ ග්‍රන්ථ ලියති. සිවිලිම ලං වෙලා දොළුව ගාවට. ඒ කියන්නේ ඔයා උස ගිහිල්ලා. ඔයා උස ගිහිල්ලා ඒකයි. බලන්න. සිංහල පන්ති ආවම උස යනවා හිටන් ඈ. සතුට වැඩිනේ ඒකයි ඈ. හිතේ සතුට වැඩිෙන්න උස යනවා. කොටයිනේ. ඈ කීයද උස 4යි 9යි නේ? 5යි 5යි. 5යි 5යි කියන්නේ මචං හොඳයි උස හොඳයි ඈ. මෙච්චක් විතර ඉන්නවා. මෙච්චක් විතර ඉන්නවා 5යි 5යි කියන්නේ. හරිද? right. හරිනේ. සරල මොකද? මන්නම් වහලේ වදින්න වගේ. වහලේ වදින්න වගේ? වහලේ වදින්න වගේ කියන්නේ මෙහෙමයි. පූර්ණිමා ඉන්නේ ළමයි මේසේ උඩ පුටුවක් තියාගෙන මේ මේසේ උඩ පුටුව උඩ කොළඹුවක් තියාගෙන ඉන්නේ. ඒකයි ඔය වහලේ වදින්නේ. එයාගේ උසක් නෙමෙයි. හරිද? හරි. right. හරිද? තියන් ඉන්නේ. ඒකනේ මම දන්නවා ඈ තියන් ඉන්නේ. මං හිතුවා පස්සෙන් අං ඇවිල්ලා කියලා. ඉඳගත්තාම අං දෙක පස්සේ ඇවුනාම අර රෝගෝ අං දෙකක් නේ තියෙන්නේ නේද? ඔළුවෙන් විතර නේ දැන් පස්සෙමුත් ඇවිල්ලා ගියා මං හිතේ. හරි. තේරුම් නැහැ කිව්වේ මේකද? රතියන් ඉන්නවා කියප එක තේරුම් නැහැ. හරි. right. දැන් හරි. ඔන්න හිත හදාගන්න ලේසිම දෙක ඔය කරේ ඈ. ඔතන ඉහාට එකක්වත් ලේසි නෑ. හරිද? ඔතන ඉහාට ලේසි නෑ. අමාරුත් නෑ, ලේසිත් නෑ. දැන් හිමීට යමු අපි. මම වාක්‍ය ලියලා පෙන්නනවා. right හරි. ලියන්න මෙහෙම. දැන් ප්‍රශ්න අහනවා. the ut e the ut e මං ඉන්නවා. මොනවද අසොන්? කියන්න. the කමාවක් ut කමාවක් e කමාවක් යන මොන නිපාතද මේවා? සමුහාර්ථවාචක. ඇහුන්නේ උච්චාර්ථේ නිපාත. ඇහෙන්නේ සමුච්චාර්ථේ නිපාත. සමුච්චාර්ථ නිපාත කවුද ඒ කිව්වේ? රවීෂා. රවිෂා ඉන්නවද? ඉන්නවලු. හරි. රවිෂා කියන් බලන්න මේ රීතිය මොකද්ද? දන්නවද? අනේ ඉතින් එහෙම අහන්න එපා නේ. අලියන්. the it e යන සමුච්චයාර්ථේ නිපාත පද වලින් the it e යන සමුච්චයාර්ථේ නිපාත පද වලින් ප්‍රථම පුරුෂ හා
මම වාක්‍යයතේ ලියන්නේ දැන්. ඔයාලට ලියවන්න. හරිද? ප්‍රථම පුරුෂ හා මධ්‍යම පුරුෂ වලට අයත්. මම මේකේ වාක්‍යයතේ දාලා නැහැ. වාක්‍ය විතරයි ලියලා තියෙන්නේ. මධ්‍යම පුරුෂ වලට අයත්. උක්ත පද සම්බන්ධ වූ විට උක්ත පද සම්බන්ධ වූ විට ආඛ්‍යාතය මධ්‍යම පුරුෂ බහුවචන විය යුතුය. මධ්‍යම පුරුෂ බහුවචන විය යුතුය. හරි. මම කියනවා මේකේ ආඛ්‍යාත පදේ ලියයි. උන වැරදි වාක්‍යයක් දීලා තියෙනවා. නිවැරදි කරන්න වෙන්නේ ලියයි. හරි. දැන් හැමෝම පොතේ වැරදි වාක්‍ය ලියා අපි එහෙම කරමු නේද? වැරදි වාක්‍ය ලියලා හරි එක හදමු. ඒක හොඳයි නේද? ඈ ළමයි ඒක ඔයාලට ගොඩක් හොඳයි. එතන ඊට පස්සේ වැරදි වාක්‍ය ගයින් වරන් ඇතුලේ වැරදි කියලා දැම්මා. හරි වාක්‍ය අපි හරි ගැස්සුවා. ඒක හොඳයිනේ. නැත්නම් හරි වාක්‍යම ලියන්න ගියාම ඔයාලා ඒක විතරයි ඉගෙන ගන්න. වැරද්ද හොයාගන්න බැරි වෙනවනේ. හරි. මේ වාක්‍ය ලියා ගන්න. ඊට පස්සේ නිවැරදි වාක්‍ය අපි හදමු. ඒක හොඳයි. ඔහුද, තෝද, නුඹද වචන ලියයි. දැන් ලියයි කියන්නේ වර්තමාන කාලය. කාලය වර්තමානයි. එහෙනම් අපි මේකෙදී වර්තමාන කාලෙන්ම ආඛ්‍යාතේ තියන්නත් ඕනේ. ඒක අපි දෙන්න ඕනේ ඈ. ඔහුද, තෝද, නුඹද වචන ලියයි. මම තාත් වාක්‍යයක් ලියන්නම්. නෑ මේක හදලෙමුකෝ. හරි. ඉස්සල්ලාම chance එක දෙන්නම්. මේකේ ඔය වාක්‍ය රීතිය කියවලා ආඛ්‍යාතේ එන්න ඕනේ විදිහ බලන්න. අර chart එකත් එක්ක. බලලා උත්තරේ කියන්න බෑ. ලියති. මධ්‍යම පුරුෂ බහුවචන නිසා කවුද ඒ උත්තරේ කිව්වේ? ඔය එක තමයි මේ කවුද? ඒ උත්තරේ කිව්වේ කවුද? හරි ලියහු. තෝ ලියති කියා කිව්වේ ලබ්බඩ දෙන්න. හරි වැරදුනා ඉතින් ටික. වැරදුනා. හා. බක පඬිත් වෙන්න ගියාම ඔහම තමයි. දන්නවා කියලා දන්නවා. දැන් වාක්‍ය රීති මට පුළුවන් මම තමයි මේ අපේ ගෙදර සම්මාන විතරයි තියෙන්නේ. අපේ ගෙදර සම්මාන තියන්නත් ඉඩක් නැහැ දැන් කී ඉන්නවා. හරිද? හරි. අන්නේ ඉතින් මා ඉගෙනගෙන තියෙන වෙන විදිහකට. ඒකේ තියෙන ප්‍රාණවාචී නම් මේ උක්තය මේ ආඛ්‍යාතයේ ඒක ප්‍රාණවාචී ඒක වචනයෙන් අප්‍රාණවාචී නම් ඒක වචනෙන් එහෙම දීලා තියෙන්නේ. පඤ්ඤාන් හිතන්න එපා. ඔයා මේ මං කියන ටික අල්ල ගන්නකො. හරිද? මේ ලේසිම ක්‍රමය. හරිද? දැන් මේක පණ තියෙන උන් නේද මේ ඉන්නේ? ප්‍රාණවාචික දන්නවද? මේ පණද. දැන් නුඹ කිව්වම නුඹට පණ තියෙනව නේද? ඈ හරි. දැන් ඔහු කියන පදය මොන වර්ගයටද බලන්න chart බලලා කියපන්. ඔහු කියන්නේ මොන වර්ගයටද ආයත්? දැන් කලින් chart එකේ මම දීලා තියෙනවානේ මෙහෙම බලන්න. මධ්‍යම පුරුෂ, ප්‍රථම පුරුෂ, උත්තම පුරුෂ කියලා. ඔයිට කලින් එකේ මේක ආඛ්‍යා මේ කවුද? ආයක ගාව නැහැ. හරිද? ප්‍රථම පුරුෂ. මම දෙන්නම්. හරිද? දැන් බලන්න ඔහු කියන පදේ ඕකේ කොහෙද තියෙන්නේ? කලින් chart එකේ. බලන්න ප්‍රාණව 6 ඈ ප්‍රථම පුරුෂ. ප්‍රථම පුරුෂ. ඊළඟට බලන්න තෝ කියන එක මොනවටද ආයි තියෙන්නේ? මධ්‍යම පුරුෂ. මම කිව්වා නේද ප්‍රථම පුරුෂයයි මධ්‍යම පුරුෂයයි මතක තියාගන්න ක්‍රමයක්. ඔහු කිව්ව නිශ්චිත වශයෙන්ම අපිට කවුද ඔහු කියලා හඳුනා ගන්න පුළුවන්ද? බෑ.
නිශ්චිත වශයෙන්ම හඳුනා ගන්න බැරි අර්ථයක් එද්දි වචනයක් එයාලා මොනවටද අයිතින්නේ ප්‍රථම පුරුෂ ළමයි. මධ්‍යම පුරුෂයකේදී නිශ්චිත වශයෙන්ම කෙනෙක් ගැන හැඟවෙනව නේද? තෝ කිව්වොත් ඒ හවල් එක හැඟවෙනවා. එහෙම මතක තියාගන්න. හරිද? හරි. ඔහු ප්‍රථම පුරුෂ. මෙයා මධ්‍යම පුරුෂ. නුඹ කියන්නේ නුඹ ඒත් මධ්‍යම මධ්‍යම පුරුෂනේ. මධ්‍යම පුරුෂ. right. එහෙම තියෙද්දී මෙයාගේ ආඛ්‍යාතය අපි කියවන්නේ ද උත් ඊ යන සමුච්චාර්ථයේ නිපාත. මේ ද කියන නිපාතයෙන් එකතු වෙලා තියෙන මෙයාලා. හරිද? ඔන්න sorry. මෙතන සම්බන්ධාර්ථය. හරිද? මේ සම්බන්ධාර්ථය මේ තියෙන්නේ මම පෙන්නන්නම්. මෙන්න සම්බන්ධදී නේද? මෙන්න අදාළ වර්ග වලට පද තියෙනවා. ඒ වෙලාවට බඩ කියනවා අයත් උක්ත පද මන සම්බන්ධ වූ විට ආඛ්‍යාතේ මධ්‍යම පුරුෂ බහුවචන විය යුතුයි. දැන් මධ්‍යම පුරුෂයෙක් බලන්න අතීත කාලෙන් අපි ලිව්වෙහු නේද? දැන් ලියයි කියන එක අතීත කාලෙන් දැම්මොත් ලිව්වෙහු නේද? මධ්‍යම පුරුෂනේ බලන්න පළවෙනි අතීත කාල chart එක. අතීත කාල chart එකේ බහුවචන එක බලන්න. තොප, තොපි, ලිව්වෙහු නේද? තොපි ලිව්වෙහු. එහෙනම් මේකේ අතීත කාලෙන් කියනවා නම් අපි මධ්‍යම පුරුෂ බහුවචනෙන් කියනවා ලිව්වෙහු කියන්නේ දෙන්න ඕනේ. අතීත කාලෙන් කියනවා නම්. හැබැයි මෙතන ලියයි කියලා වර්තමාන කාලයක් නේද කියලා තියෙන්නේ. එහෙනම් මේකේ අපි බහුවචන කරද්දී අදාළ ආඛ්‍යාතය දාන්න ඕනේ වර්තමාන බහුවචන ආඛ්‍යාතයක් නේද? එතකොට වර්තමාන කාල බහුවචන ආඛ්‍යාතය මොකද්ද මධ්‍යම පුරුෂ බලන්න. තෝලිය ලියහි කියන එක. හරිද? දැන් මෙතන ප්‍රථම පුරුෂ වලින් අපි දාලා තියෙන්නේ මෙතන ලියයි කියන එක. ආඛ්‍යාතය එන්න ඕනේ මධ්‍යම පුරුෂ වලින්. මධ්‍යම පුරුෂ වෙලත් බෑ මධ්‍යම පුරුෂ වල බහුවචන වලින්. chart එක බලන්න වර්තමාන කාල මධ්‍යම පුරුෂ බහුවචන. ලියහු කියලා නේද තියෙන්නේ. එහෙනම් මේක ලියයි කියන එක හරියද? වැරදි. එහෙනම් නිවැරදි පදේ එන්න ඕනේ මොකද්ද? ලියහු තේරුණාද? එහෙනම් මේක ලියහු වෙන්න ඕනේ ළමයි. right මම හරි උත්තරේ දානවා. තේරුම් නැති ළමයි ඉක්මනට අහන්න. තේරුම් නැත්නම් ඉක්මනට අහන්න. මඤ්ඤම් වෙලා ඉන්න බෑ. හරිද? ඔය ලේසි නෝට් එකක් හදලා තියෙන මේක වෙනම මේ සතියක් නිදි මරාගෙන හදපු නෝට් එකක්. හරිද? පවා දාලා හැදුවේ. හරිද? මම දන්නවා නැත්තම් උඹලා අහනවා කියලා. එයින්දා මේ අවස්ථාව තේරුණානේ හැමෝටම? ගැටලුවක් නැහැනේ? right. නිවැරදි වාක්‍ය ලියා ගන්න. මේවා යටින් ඉරක් ගා ගන්න අනිවාර්යයි. ද කියන ඒවා ලියහු කියන එක යටින් ඉරක් ගා ගන්න. ඊට පස්සේ නිවැරදි වාක්‍ය හරියකුත් දා ගන්න. එතනින්. ඊළඟට මම තව වාක්‍යයක් ලියන්නම් ඔයාලා එකක් හදාන්න බලන්න. හරි.
කවියාත් සාහිත්‍යකරුත් නුබත් විචාරකයාත් පොත් ලියහි. මට මේ වාක්‍යයේ ඔයාලා ඉස්සලම් මේක ලියා ගන්න පොතේ ලියාගෙන මට මේකේ වැරද්ද කියන්න ඉස්සලා. මේ වාක්‍ය දිහා බලලා දැන් කට්ටිය වැඩ කරන්න ඕනේ. සර් උගන්වනවා. ඔයාලා වැඩ කරන්න. ඔළුව වෙනසන්න ඕනේ මේක. වැරද්ද කියලා ඒක හරියට කරන්න ඕනේ කොහොමද කියලා කියන්න. කවියාත් සාහිත්‍යකරුත් නුබත් විචාරකයාත් පොත් ලියහි. දැන් බලන්න කවියාත් කිව්වම මොන ගණයටද? සාහිත්‍යකරුත් කිව්වම මොන ගණයටද? නුබත් කිව්වම මොන ගණයටද? විචාරකයාත් කිව්වම මොන ගණයටද? කාලය මොකද්ද? හොයාගන්න බැරි වුණාද? නෑ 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 නෑ. බැරි වුණාද හොයාගන්න? හොයාගත්තද? කියන්න බලන්න. ලියහුද ඇහුන්නේ නැහැ. ලියහු ඇයි කෙල්ලේක අපි ලියහු කියලා කියන්නේ? මධ්‍යම පුරුෂ බහුවචනයනේ තියන්නේ. ඔව් මධ්‍යම පුරුෂ බහුවචන. එතකොට මේක මොන එකක් විදියට තියලා තියෙන්නේ මෙතන? මධ්‍යම පුරුෂ ඒක වචන. එහෙනම් මේක වැරද්ද මධ්‍යම පුරුෂ එක වචන විදිය නේද වාක්‍ය අතේ තියලා තියෙන්නේ? පොඩි එකී උත්තරේ දුන්නේ ඈ. අක්කලා ටික ඔය අම්මෙන් එකක් හපාගෙන මැරෙන්නේ. පොඩි ළමයා උත්තරේ දුන්නේ. හරිද? ඈ? බලන්න. ඔයාලා හිතන්නේ. මොකද ගැටලුව? තේරුන්නේ නැද්ද කට්ටියට? බලන්න. අනේ අපි උත්තරේ දානවා ඉතින් කියන්න එපා. දැන් මං අහුවනේ. කිව්වේ නෑ අනේ ඵලයන් බයි යන්නේ. හරි. මෙන්න ළමයි උත් කියන නිපාතයෙන් එකතු වෙලා තියෙන්නේ. ඔක්කොම උත් නේද? හරි. බලන්න. sorry මෙතන පොත් කියන එක ගන්න බෑ. හරිද? ඊළඟට බලන්න කවියා. කවියා කියවම මොනවද? මොන පුරුෂයද? ප්‍රථම. සාහිත්‍යකරු ප්‍රථම. ඊළඟට විචාරකයා ප්‍රථම. හරිද? නුඹ මධ්‍යම. හරි. මධ්‍යම පුරුෂයයි ප්‍රථම පුරුෂයයි වචන කොච්චර එකතු වෙලා තිබ්බත් ආඛ්‍යාතේ තියන්න ඕනේ මධ්‍යම පුරුෂ බහුවචනෙන්. එතකොට මේක ලියහි කියන්නේ මධ්‍යම පුරුෂ එක වචන නේද? ඈ එහෙනම් අපි මේක මධ්‍යම පුරුෂ ඉන් පස්සේ මම උත්තරේ කියලා මට බයි. නෑ ඉතින් උත්තරේ කියන්න. උත්තරේ කියන්න ඕනේ. හරිද? එහෙනම් අවස්ථාව දෙන්න එපයි අම්මා ඵලයක් ගන්න. හරිද? එහෙනම් ළමයි බලහල්ලා chart එක. බැලුවහම මොකද්ද පේන්නේ? තොපි ලියහු. එහෙනම් මේකේ පොත් ලියහු. එච්චරයි බං. ලියහු. ඔන්න. ඔයාලට ඔය අමාරුයි කියන වාක්‍ය රීති ඔය. අමාරුයිද? තේරුන්නේ නැද්ද? ඈ? තේරුණා නේද? තේරුණානේ? මෙන්න මේ මධ්‍යම පුරුෂයයි ප්‍රථම පුරුෂයයි වචන කොහොම යෙදුණා? ආඛ්‍යාතය මධ්‍යම පුරුෂ බහුවචන. ලියහු. මේක වර්තමාන කාල වාක්‍යයන්නේ. ඉඳ වර්තමානයෙන් තිබ්බා. එච්චරයි. right. ඊළඟ වාක්‍ය අක්කලා කියන්න ඕනේ. පොඩි එකා හොඳයි. හරිද? ඊළඟ වාක්‍ය ලියා ගන්න. මේක හරියට ලියා ගන්න ඉස්සලා.
දැන් වෙලාව 12:09. යක්කු ගස් නගින වෙලාව. හරි. හරි. ඊළඟ වාක්‍යය ලියා ගන්න බලන්න මෙන්න. කවියාත් එපා ඒක ලිව්වා නේද? ලේඛකයාද නුඹද ලේඛකයාද නුඹද වසන්තද ලේඛකයාද නුඹද වසන්තද එකම පාසලේ ඉගෙන ගත්තෙහු හරි ඕක බලන්න ආයෙ කියන්නකෝ වාක්‍යය. ලේඛකයාද නුඹද වසන්තද එකම පාසලේ ඉගෙන ගත්තෙහු මඩේ මාට්ටු හරි ඉතින් ආයෙ හදන්න දෙයක් නෑ. ඕකේ. ඇහුන්නේ මොකක්ද මේකේ හදන්න දෙයක් නෑ ඉතින්. ආඛ්‍යාතේ හරි. එහෙනම් මොකද්ද ලියවෙන්න ඕනේ ඔකේ මෙය නිවැරදි වාක්‍යයකි නේද මේ නිවැරදි වාක්‍යයකි කිය උත්තරේ ලියවෙන්න ඕනේ එහෙම උත්තරයක් දුන්නේ නැහැ නුඹලා හැමෝටම වැරදි හරිද ඕක හරි වාක්‍යයක් හරි එකක් දුන්නේ ඔහොම මඤ්ඤම් කරලා එනවා ඕක අපේ අක්කලා වරලා පෙන්නේ සකරවුන් ගන්න හරිද එතකොට මම ඒකයි දෙපාරක් ඇහුවේ අනේ ඉතින් උඹලා එහෙම තමයි විභාග කුමසාරිස් මඤ්ඤම් කරන්නේ එහෙමනේ දැන් තේරෙනවද මධ්‍යම පුරුෂයයි උත්තම පුරුෂයයි ප්‍රථම පුරුෂයයි අතරේ තමයි පොඩි සීන් එකක් යන්නේ බං හරිද ඔයාලා මධ්‍යම පුරුෂයයි මේ ප්‍රථම පුරුෂයයි ටික අල්ලගත්තා නම් ගේමක් නෑ මේ රීති හරිද දැන් පැහැදිලි තේරුණා නේද අපේ කොල්ලෝ තේරුණාද චතුක එහෙම ඉන්නවද නෑ නේ තිනීෂා තේරුණාද කොල්ලෝ තිනීෂා නේද තිනීෂා තේරුණා ඉන්නවා නේ හරි සංජනා තේරුණාද මැසේජ් කැටියක් කියවලා මම කලින් පාර ඔය වාක්‍ය රීති කරලා එකයි වැරදිලා තිබ්බේ අවුලක් නැහැ ඔය වාක්‍ය රීතිම කරන්න ප්‍රශ්නයක් නැහැ හරි තේරුණානේ මේක සරලයි කවුරු නවෝදි කෙල්ල තේරුණා නේද නවෝදි ඊළඟට අපේ එකීෂා තේරුණාද හිමාෂාට අවුලක් නැහැ ඔක තේරුණානේ අපේ හෂිනිලාට එහෙම තේරුණානේ ඔක්කොරම තේරුන්නේ නැහැ කියලා ඉන්න එපා අහන්න නැතුව හරිද තේරුණානේ රයිට් හරි එහෙනම් අපි ඊළඟ එකට යමු මේක ඉවරයි හරිද එච්චරයි තියෙන්නේ බං දැන් උඹලා හිතන් ඉන්නේ ඕකේ මාරු ඇති එහෙම නෑ අර සීන් එක අල්ල ගන්න තියෙන්නේ පොඩ්ඩක් අමාරු ඒවා තියෙනවා ඉතින් එන සමහර ඒවා තියෙනවා රචනා වගේ දිග රීතිය ඇත්තටම තියෙනවා 18 16 17 වගේ ඒ වගේ හරි හම්බෙනවා රචනා වගේ දිග රීති හම්බෙන්නේ හරිද සමහර පිටුවෙන් භාගයක් විතර යන රීති තියෙනවා ඒවටත් ඉතින් මේක පාවිච්චි කරනවා හරි අපි ඊළඟ එකට ලියන්න ඊළඟ එක ඔයාලගේ අක්කලා අයියලාත් කතා කරලා අහනවා මට මේ නංගි වැඩ කරනවා දැන් මෙහෙමයි මේවා කියලා දැන් ඉමාෂා ගැනත් කතා කරලා අහනවා ඉමාෂා හරිද දැන් ඉමාෂාලාගේ ගෙදරින් කතා කරා මට ඉමාෂා දන්නේ නැහැ හරිද නංගි කොහොමද වැඩ කරනවද මල්ලි නම් වැඩ කරන්නේ
මේ මල්ලි ෆෝන් එක ඔබන එකමයි වැඩේ. නංගි කොහමද? ඉතින් මේ පාරවත් එයි අයිද කැම්පස්. ඉතින් බලාපොරොත්තු තියන් ඉන්නේ මාෂා. හරිද? මේ ඉක්මනට කසාද බඳන්න තමයි මට දැනුණ විදියට බලාපොරොත්තුව. මේ යුග දිවියට පාතවන්න ලෑස්තිලා ඉන්න වෙයි. හරි. right. ලියන්න ඊළඟ එක. හැබැයි ඔන්න බලන්න. the ut e ආයෙත් ඒ වගේම එකක්. මොකද දැන් කට්ටියට පොඩ මඤ්ඤම් කරන්න යන්නේ ඈ. the ut e යන සමුච්චයාර්ථයේ නිපාත පද වලින් ප්‍රථම පුරුෂ, මධ්‍යම පුරුෂ හා උත්තම පුරුෂ. ප්‍රථම පුරුෂ, මධ්‍යම පුරුෂ හා උත්තම පුරුෂ යන උක්ත පද සම්බන්ධ වී ඇති විට දැන් හිතන්න මෙහෙම ඔය වාක්‍යවල අනුක්ත පදේ දීලා තිබ්බොත් අපි මොකද්ද කරන්න ඕනේ? එහෙනම් හරියට ආඛ්‍යාතේ දීලා පද අනුක්ත වෙලා තිබ්බොත් මොකද කරන්න ඕනේ ළමයි? ඈ? අද උඩ වාක්‍යෙ පොඩක් කියන්න. උඩ වාක්‍ය අපි කිව්ව නේද? ලේඛකයාද කියන එක. නේද? දැන් ඕක මෙහෙම තිබ්බොත් ලේඛකයෙකුද ওই විදිහට අනුක්ත වෙලා තිබ්බොත් යාළුවා මොකද කරන්න ඕනේ අපි? ඈ? ගන්න ඕනේ. අදාළ පදේ උක්ත කරන්න. එච්චරයි. වෙලාවට ආඛ්‍යාතේ වරද්දනවා නැත්තම් පදේ වරද්දනවා. ඔය දෙපැත්තට කරගන්නේ ඔක. එච්චරයි කරන්නේ. හරිද? වෙන දෙයක් කරන්නේ නැහැ. එක්ක උක්ත පදේ අනුක්ත විදියට දාලා තියෙනවා ළමයි. ඔයාලා ඒතකොට මතක තියාගන්න මේකේ එන්න ඕනේ උක්ත පදේ එනවනම් විතරයි මේ ආඛ්‍යාතේ එන්නේ. හරිද? අනුක්ත දීලා තිබ්බොත් ඔයාලා ඒ වාක්‍ය නිවැරදි කරන්න ඕනේ උක්ත කරන්න වාක්‍ය. මේ වචන ටික. පද ටික දැන් මම ඔකේ උක්ත අනුක්ත ભેදේ ඔක්කොම කලින් දුන්නා නේ රීතිවල. ඈ කොහමද අපි උක්ත අනුක්ත ගන්න කියලා දීලා තියෙනවා. හරිද? ඒවා හොඳට බලන්න ඕනේ. එතකොට අනුක්ත පද දීලා තිබ්බොත් ඒවා උක්ත කරන්න. හතර වටේට කරක දෙන්නේ. බය වෙන්න එපා. සර්ටියුට් එකක් ගහලා තියෙන්නේ. හරිද? ප්‍රශ්න 45ක් තියෙනවා. ප්‍රශ්න 45ක්. ඔයාලට මේ මාසේ විශේෂ ටියුට් මාලාවක් හදලා තියෙනවා. හරිද? සෙමිනාර්ත් එක්ක යන්නේ සෙමිනාර් වලට එන අයටත් ගෙවලා එන්න ඕනේ. හරිද? ඒ විශේෂ ටියුට් ටික අපි කරාන් පස්සේ ඔයාලට වාක්‍ය රීති අංගානුඅංග 7 වෙනි ප්‍රශ්නේ ප්‍රශ්න 3ම කරන්න පුළුවන්. ඊට අමතරව කෙටිසරාන් ටියුට් එක දීලා තියෙනවනේ. ඒකත් පාඩම් කරා යන්න ප්‍රශ්න 4කට රෙඩි කරලා තින්නේ. 6 වෙනි ප්‍රශ්නේ රෙඩි කරන්නේ නැහැ. 6 වෙනි ප්‍රශ්නේ තනි කරලා පිස්සුවක්. ඒක කරන්න යන්න එපා. හරිද? right. ප්‍රථම පුරුෂ, මධ්‍යම පුරුෂ හා උත්තම පුරුෂ ලියන්න. යන උක්ත පද සම්බන්ධ වී ඇති විට යන උක්ත පද සම්බන්ධ වී ඇති විට ආඛ්‍යාතය උත්තම පුරුෂ බහුවචනයෙන් තැබිය යුතුය. ආඛ්‍යාතය උත්තම පුරුෂ බහුවචනයෙන් තැබිය යුතුය.
මේ වාක්‍ය ලියා ගන්න. මේ වාක්‍ය ලියා ගන්න. ඊට පස්සේ වැරදි අඩුපාඩු හොයන්න ඉක්මනට. මම තව එකක් ලියන්නම්. මේ පළවෙනි එක. දෙවෙනි එක ලියන්න එපා. වැරද්ද හොයන්න ඉස්සලා මේ වාක්‍යෙ. ටටා. හරි. හෙවද යට එක බලන්න එපා දැම්ම. අන්න යට එක බලලා. හරි යට එක බලලා දැම්ම යට බලන්න එපා. ඇයි ඔයා යට එක බැලුවේ? උඩ එක බලපන්. උඩ එකේ මොකද වැරද්ද? උඩ එකේ වැරද්ද මොකක්ද? වසන්තත් නුඹත් මමත් පාසලට ගියෙහු. මොකද්ද වැරද්ද? ආඛ්‍යාතේ වැරදි. ඔව් ආඛ්‍යාතේ වැරද්ද. මොකද්ද පුතේ ආඛ්‍යාතේ වැරද්ද? ඒක තියලා තියෙන මධ්‍යම පුරුෂ බහුවචනේ. ඔව්. එතකොට මේ කියන්න ඕනේ අපි මොකෙන්ද? ඒක තියන්න ඕන උත්තම පුරුෂ බහුවචනේ. තිබ්බොත් තියෙයිද? නදියන්. හරි. තිබ්බාම එහෙම තිබ්බාම මොකක්ද දෙන්න ඕනේ? ගියමු. දැක්කද? එයාට තේරිලා. ළමයි. මොකද්ද? මූ වෙන්න ඕනේ නේද? මූ. ඒ කියන්නේ මෙන්න බලන්න. වසන්ත ප්‍රථම පුරුෂ නුඹ මධ්‍යම උත්තම මම. හරි. කොහොම තිබ්බත් නේද? කොහොම තිබ්බත් ඒ වාක්‍යයේ මේ වගේ උත්තම පුරුෂයෙක් හිටියොත් මං වගේ හොඳ උතුම් පුරුෂයෙක් හිටියොත් අනිවාර්යෙන් මතක තියාගන්න මෙන්න මෙයා ඉන්න ඕනේ. අනිත් සම්බන්ධාර්ථයේ නිපාත right තියෙන්න ඕනේ. හරිද? එහෙම ඕන කෙනෙක් හිටියත් මට අනුව තියන්න ඕනේ. නැත්නම් අපිට අනුව තියන්න ඕනේ. නේද? තියද්දිත් මම හින්දා මී කියලා හරියනවද? නෑ. අපි කියමු මොකද්ද? උත්තම පුරුෂ බහුවචන ආඛ්‍යාතයක් එන්න ඕනේ. එහෙනම් ළමයි මට කියන්නේ මම කිව්වොත් මීනේ. හැබැයි මේකේ බහුවචනය මොකද්ද? උත්තම පුරුෂ බහුවචන ආඛ්‍යාතය එන්න ඕනේ මොකද්ද? මූ. එහෙනම් මොකද්ද? පාසලට මං ගියම් මොකද අන්තිමේදී මේ ආඛ්‍යාතය දිහාදී මැකොන් ගියහු. එහෙනම් ගියෙමු. ඔන්න නිවැරදි වචනය. ගියෙමු. හරිද? ගියෙමු. පැහැදිලිද? තේරුණා නේද? මෙන්න මේ විදිහට දැන් මෙතන උත්තම පුරුෂ, මධ්‍යම පුරුෂ, ප්‍රථම පුරුෂ කියලා පුරුෂ තුනේම තියෙනවා. කොහොම තිබ්බත් අපේ උත්තම පුරුෂයට අනුව නේද? උත්තම පුරුෂයට අනුව ආඛ්‍යාතය තියන්න ඕනේ. හැබැයි ඒ තියෙන ආඛ්‍යාතේ බහුවචනෙන් තියන්න ඕනේ. බහුවචන ආඛ්‍යාතයකින් තියන්න ඕනේ. එහෙනම් ගියමු. එහෙම බහුවචන ආඛ්‍යාතයකින් තියන්න හේතුව තමයි ළමයි. පුරුෂ තුනෙන්ම සම්බන්ධ වෙලා තියෙන නිසා.
දැන් ඔක මම නම් පාසල් ගියමු කියන්න බෑනේ. මම පාසල් ගියමි. හැබැයි අර විදිහට කඩප්පුලි වැඩක් කරලා තිබ්බොත් හරිද? ඔයාලා මේක බහුවචන වාක්‍යයෙන් තියන්න. right. ඊට පස්සේ බලන්න යට එක දිහා. දැන් උඩ එක දිහා බලනවනේ. ආ දැන් යට එක බලන්න. පිළිවෙලට බලන්න ඕනේ. හරිද? ලියා ගන්න ඊට පස්සේ මේ හරි එක දෙවෙනි වාක්‍යයක් දාගන්න. රවීෂ ඇරෙන්න මෙහි වෙන කෙනෙකුට මේ පෙනෙයිද? රවීෂ දැන් හොයාගන්න. ලේඛකයෙක් වෙන්න ඕන නේද? කවුද කිව්වේ එකා? චිත්නි. අසිත් රවීෂ කියගේ යන්න. හරි. හරි. කට්ටියම හදන්න මං අහන කෙනා කියන්න ඕනේ. හරිද? මේ අහන කෙනා කියන්න ඕනේ. අහන කෙනා. මට අයක තාම ලියනවා නේ. ආ ලියන්නකෝ මම මෙතන හිට මෙහෙට යනවා නිකන් පිස්සා වගේ. පිස්සෙක් තනිකර සෙවුම්බනේ. මොන තමා ළමයි. තව දවස් 28යි ඊළඟ මාසෙට. ටටටා. සර්ම අපෙන් ආතල් ගන්නවානේ. ඔව් නැතුව ඉස්සද මෙච්චර වද දුන්න උඹලා යන්න ලං වෙද්දි මට තියෙන සතුට මම නිකන් අවුරුදු 50කින් තරුණ වුණා වගේ. සර් මගෙන් සර්ගේ අයින්න බං. කෝකද රවීෂ මොකෙන්ද අර WhatsApp එකේ දාලා තිබ්බේකද? ඈ? මං ඒකට උත්තරයක් දෙන්නම් අද රෑ පන්ති ඉවරලා. මේ දවස්වල මචං උඹලගේ මැසේජ් වැඩි බැලෙන්නේ නැහැ මේ මාත් පාඩම් කරනවා. රෑ එළියනකම් වැඩ. හරිද? අපි විභාග ලියන්නේ නැහැ. උඹලා විතරක් ලියන්නේ. හරි. මට කියන්න දසුන් නිම්සර ඉන්නවද? නෑ නේද උන් ඉවරයි. එතනම ඉවරයි. ඌ නෑ. හරිද? දැන් ඌ ආඛිරේදී බෑ කී හිටියා ළමයි. දැන් මම පන්ති කට් කරාම හරිද නිදියදී. හොඳට නිදියදී. ඇක්ටින් බා. හරි. අවදි කරන්න හඬ නවෝදිගේ. නවෝදි කෙල්ල. මට කියන මේ වාක්‍ය වැරදි දැන් මොනවද? ලේඛකයෙකු කියන එකයි මා කියන එකයි උක්ත වෙන්න ඕන. හරි. එතකොට වාක්‍ය හරි නේද? ලේඛකයෙකු කියවුවොත් අනුක්ත නේද? එහෙනම් අපි ලේඛකයෙකු කියන එකේ ඒක වචන උක්ත පදේ මොකද? ලේඛකයා නේද? ලේඛක යෙක් නෙවෙයි ලේඛක යාද. හරිද? ලේඛකයා ද ඔහුද මාද කියන්න බෑනේ. මා අනුක්තයිනේ. උක්ත වෙන්න ඕන නම් එන ළමයි මම ද පන්සලට බහුවචනෙන්නේ නේද? මම කියලා මෙන්න තියෙනවා. උත්තම පුරුෂයි මෙන්න මූ එකෙන් ඉවර වෙන්න ඕනේ. එහෙනම් යන්නෙමු මෙන්න බහුවචනෙන් ආඛ්‍යාතයේ තියෙනවා. මේකේ මෙන්න මේ දෙන්න තමයි වැරදිලා තියෙන්නේ. හරිද? තේරුණානේ? හරි. ලියා ගන්න හරි එකක්. right. දක්ෂයි නේනමයි. මේ බලන්න මගේ පැටව කොච්චර හොඳද? ඈ? විද්‍යාඥයෝ වගේ ඈ. විද්‍යාඥ පැටව ටිකක් ඉන්නේ ඈ. හරිම ෂෝ. හරි. තව හරි වාක්‍යයක් දෙන්න ඒකත් ලියා ගන්න. ජිනදාසයි උඹයි මමයි උට ගහමු. ජිනදාසයි ඊ කියන එකෙන් එකතු වෙලා තියෙන්නේ. උඹයි මමයි උට ගහමු. දැන් ඔහොම වාක්‍යයක් දුන්නාම ඔයාලා ඕකේ වැරදි ඇති. උට ගහමු කියන එක අවුල්නේ. උට ගහන එක වැරදි කොහොමද? ඒ හින්දා වරදිනවා ඇති. ඊට පස්සේ ඔක හදනවා ඈ ජිනදාසයි මමයි
උට ගහන්න නැතුව එමු කියලා. හරිද? ඇයි වැරදි නම් ඒක නිවැරදි කරන්න තියෙන්නේ. උඹලා මොකද ගන්නේ? ජිනදාසයි උඹයි මමයි උට ගහමු කියන එක ඈ ජිනදාසයි උඹයි මමයි උට ගහන්න නැතුව එමු කියලා දාන්න. මාරු අත ගන්න ඔයාලත් ජිනදාසයි උඹයි මමයි උට ගහමු. හරි නේද? ඒ වාක්‍ය රීතිය තේරුණානේ? ලේසි නේ ළමයි. වාක්‍ය රීති ලේසි නේද? ලේසි. ඉතින් අපි වගේ සර්ලා උගන්වද්දි. හරිද? මකරම ඉමෝෂනල් ඩැමේජ් එකක් කරන්න යන්නේ දැන්. හිතහලු. හරිද? ඉඳලා පෑනක් ගිනවා ඒක උලන්න වෙනවා මචං ගලේ රෙදි උලනවා වගේ. මාර කේස් එකක් වෙන්නේ. එක්සෑම් එකට කොහොම ලේසි කරන්නේ නැහැ. ඇයි දැන් මෙතන වාක්‍ය රීතියත් එක්ක දැන් ඔයාලට මම බලනේ කරන්නේ දැන් එක්සෑම් එකට ඕක එකවරම දුන්නා නම් උඹලට අමාරුයි තමයි. හරිද? එක්සෑම් එකට ඕක එකවර දුන්නා නම් අමාරුයි තමයි. ඇයි එතකොට ඔතන උත්තේ බලන්නේ නැහැ ඔයාලා අම්මට සිරි මෙච්චර මෙහිමව දැකලත් නැහැ මට කියලා හිතෙනවා. ඔය ඉගෙන ගත්ත ඒවාම තමයි තියෙන්නේ. ඔය කරකව තියෙන්නේ. ඔච්චර මහලුක දෙයක් නෑ මං. අර මතකද මං MCQ පේපර් එකක් සාකච්ඡා කරද්දී ඔයාලට වාක්‍ය රීති පහක් කතා කරා. MCQ එකේ අවසානයේ තිබ්බ. දැන් ඔයාලට බලද්දී එතන අමාරුයි. හැබැයි උගන්වනවට පස්සේ එතන අමාරු දෙයක් තිබ්බේ නෑ. හරිද? ඉන්නකො මං ඕක කරලා ගන්න. උඹ අමාරුයි කියලා කිව්වට උඹලා බය වෙන්න එපා ළමයි. ඔය රවිචර් පොඩක් පිස්සු. හරිද? උකිට මඤ්ඤා. හරිද? එහෙනම් ඔයාලා ගණන් ගන්න එපා. ඔය ඔයාලා බය කරන්න යන්නේ. හරිද? අනික ඔයාලා දැන් මේක කරන්න ඕනේ කියලා දෙයක් තියෙනව නෑනේ. මේක තෝරගන්න ඕනේ කියලා තියෙනවද? නෑ. ඔයාලට අර හරි ලස්සනට අංග අනුඅංග 7 වෙනි ප්‍රශ්නේ තියෙන්නේ. පාට්ටම ලේසි ප්‍රශ්න දෙකනේ. කරපල්ලා. හරිද? ලෑස්තිලා ඉන්න බෑ මේ සතිය අවබෝධ සාරාංශ මේ ප්‍රශ්නෙන් පටන් ගන්නවා. ටියුට් එක. හරිද? මං ආසම නෑ. මොනවටද ආස නැත්තේ? වාක්‍ය රීති වලටද? ඈ? වාක්‍ය රීති වලට ආසම නැද්ද? හරි. මා තේරෙන කාලේ ආස නැහැ. ඇයි මං වාක්‍ය රීති 50ක් විතර කටපාඩම් කරන්න පිස්සුවේ? අච්චර සංදි සමාස විභක්ති කුදාර්ථ නිපාත තාද්දිත උපසර්ග ඔය ඔක්කොම පාඩම් කළා. හරිද? වාක්‍ය රීති 50ක් විතර පාඩම් කරන්න උනහම එපා වෙනවනේ. නේ? මං ඒ හින්දා ඔය මගුල කරේ. හරිද? ඒ හින්දා තමයි මම ඔයාලටත් කියන්නේ අර දෙක කරපල්ලා. ඉතින් මං අපි ව්‍යාකරණ පේපර් එකේ MCQ වලට අර අනෙක් පාඩම් ඔක්කොම පාඩම් කරනවා. MCQ එකයි මේ වාක්‍ය රීති වලින් එන්නේ. දැන් හිතහලකෝ අනිත් 19ම දන්නවා. මේක දන්නේ නැහැ කියලා. කමන්නේ එකයිනේ. කනාපාරක් හරි ගහලා හරි ගියෝ. හරිද? මං 45ක් පාඩම් කළා. මාත් ගොනානේ. නෑ මේකේ අනිවාර්යෙන් ඔයාලගේ විභාග නියමිතිය 28යි තියෙන්නේ. හරිද? ඔව් MCQ එකට මේකේ තියෙන එක ලකුණයි. මේක බලා ගන්න ඕනේ ඒකයි කරන්නේ. සර් ඇත්තටම මේක කරන්නේ ඔයාලගේ MCQ පේපරේ ඉඳලා. නැත්තම් මම ඔයාලගේ අංගානුවන් එකයි 7 වෙනි ප්‍රශ්නේ එක දිගටම කරාම පස්සේ ඔයාලට ඒක නතින් වෙනවා. දැක්කම විනාඩි 10න් 15න් උත්තර ලියන්න පුළුවන් වෙනවා. බලන්නකෝ මේ කියනවා වගේ නේ කරාට පස්සේ බලන්නකෝ. ඔයාලා නිකම්ම සිස්ටම් එක අල්ලගත්තට පස්සේ ළමයි ප්‍රශ්න ටික නිකම්ම කොට දාන්න පුළුවන්. එතනට ගියාට පස්සේ ඉස්සල්ලාම ඔයාලා කරයි ඉස්සල්ලාම ඔය තෝරගන්න ප්‍රශ්න දෙක ලියයි. මේ දෙක ලේසි. හරිද? එහෙනම් බය වෙන්න එපා. රයිට්. හරි. අපි යන් ඊළඟ රීතියට. කීයද මචං? කීවෙනි රීතිය? පහද? පහනේ. 6 හයද පහද? පහනේ? 10 පහ බං. නෑ පහ දැන් ලියන්න හදන්නේ. ඉස්සෙල්ලා දුන්නේ 4. 6 හරි මගේ වැරදිලා. කොහොමද දාගත්තේ? පස්සටද? හරි. ලියන්න. ඊළඟ මේ රීතිය යම් වාක්‍යයක උක්තය අප්‍රාණ වාචී නම් යම් වාක්‍යයක උක්තය අප්‍රාණ වාචී නම්
එය ඒක වචන වුවද බහු වචන වුවද ඒක වචන වුවද බහු වචන වුවද ආඛ්‍යාතය රවිෂා කියන් බලන්න ආඛ්‍යාතය මොකද වෙන්න ඕනේ? ආඛ්‍යාතේ එක වචනයිනේ. ඈ හුවාවොත් නේ ආඛ්‍යාතේ බහු වචන වෙන්නේ අප්‍රාණවාචී එකට. ආඛ්‍යාතය එක වචනේ විය යුතුය. ලානවා. මොනවද මහා අප්පහනේ? ආඛ්‍යාතය එක වචන විය යුතුය. හරි. කියවන්න බලන්න හොඳට කියවන්නකො හොඳට ධාරණය කරගන්න. අපේ ළමයි හොඳට ධාරණය කරගන්න. හරි. ඉමාෂා ඔබගේ හඬ අවදි කරන්න. ඉමාෂා. මට කියන්න මේකේ පළවෙනි වාක්‍යය හරිද වැරදිද? හරි. හේතුව ගඟ කියන්නේ අප්‍රාණවාචී ඒක වචන හින්දා. ඔව් ඒක ගංග කියලා ලියලා තියෙනවා. ඔව්. අප්‍රාණවාචී ඒක වචන. ඔව්. එතකොට ආඛ්‍යාතය ඒක වචනයි. right. හෂිනි මට කියන්න මේක දෙවෙනි වාක්‍යය හරිද වැරදිද? ඒකත් හරි. හේතුව ගංගා කියන එක ප්‍රාණවාචී. ඈ ඒක නෑ අප්‍රාණවාචී. ඒක මේ ආඛ්‍යාතයෙන් බහුවචන වගේ ඈ අප්‍රාණවාචී ඒක වචනද බහුවචනද? බහුවචන. අප්‍රාණවාචී බහුවචන. ඒක ඒත් ආඛ්‍යාතය වෙන්න ඕනේ. නෑ. ඒක වචන වෙන්න ඕනේ. right. එහෙනම් මේ වාක්‍ය දෙක හරි නේද ළමයි? ඈ මේ දෙන්නම හරි. හරි. right. හරි. ඊළඟට 3 මල් පිපෙයි. හරිනේ. මල් කියන්නේ බහුවචන වුණාට අපි ආඛ්‍යාතයේ තියන්නේ ඒක වචනේ. හරිනේ. වර්තමානයේ ලියා දෙන්නේ ඈ ඔක්කොම. හරි. ඊළඟට මට කියන්න සංජනෝ ඉන්නවද? සංජාන ඉන්නවද? ඇහෙනවද මාව? මයික් එක පොඩ ඔන් කරන්න බෑ. ඔයාගේ සුමිහිරි කටහඬ අපේ හැමෝටම ඇහෙන්නේ. නැද්ද? මයික් එක ඔන් වෙන්නේ නැද්ද? ඔන් වෙන්නේ නැහැ. හරි. අපි කොල්ලෙක්ගේ කටහඬ අහමු. මේ තිනිෂ කොල්ලෝ ඉන්නව නේද? මා පුතා නොයිද?
ෆිනිෂ් නැද්ද වා? ඉන්නවා මූ නිදිද? නැත්තම් බය වෙලාද? බැයිද මේක හදාන්න බැයිද? හදාගන්න බෑ වගේද? ඔව් මයික් එක ඔන් කරලා ගිහල්ලා පන්තියේ කෙල්ලෝ ටික පොර වෙන්න ගියාම මචං. මාත් කොල්ලෙක් නේ. ඔබ මට වඩා අවුරුදු 4යි හෝ 3යි ඔබ ගියේ 2006 නේ. හරිද? ආයේ ඔව් 2006 නේ. මට වඩා අවුරුදු 4යි බාල. වෙනස් ගියාම වෙයි. කොල්ලෝ ලැජ්ජයිද? ඈ ලැජ්ජයිද කියන්නේ? කියාම මට මේකේ මොකක්ද අවුල? ඒක බහුවචනෙන් තියෙන. මේක භාෂා රීති කියන්නේ එතකොට බහුවචනනේ. එතකොට කොල්ලෝ මේකේ මේ ආඛ්‍යාතය තියලා තියෙන්නේ කොහොමද? බහුවචනේ. බහුවචන. මේක මොකද්ද වෙන්න ඕනේ? වෙනස් වෙයි වෙන්න. වෙනස් වෙයි. very good. ඔයාලගෙන් අහුවම් බය වෙන්න එපා. මම අහන්නේ ළමයි අපි දැන් මම බෝඩ් එකේ ලියනවා කියන්නේ ඔයාලා බලාගෙන ඔහේ ඉන්නවා. ඔයාලා මේකේ වැඩේ මාත් එක්ක සෙට් වුණාම මොලේ වෙහෙසවනවනේ. අන්න එතකොට ඔයාට දැන් බලනවා ආඛ්‍යාතය මොකද්ද? ඊළඟට මේ වාක්‍යය දීලා තියෙන උක්තද අනුක්තද ඒවා බලනවනේ. එතකොට ඔයාලගේ මොලේට යනවා. අතන අවුල්. එහෙනම් මේක මේ විදිහට වෙනස් වෙනවා. එහෙනම් ළමයි මේක වෙනස් වෙයි. නේද? වෙනස් වෙයි වෙන්න ඕනේ. හරිද? ඊළඟට මේකෙත් එහෙමනේ බලන්න මම එක ගන්නම්. ගංගා වැසි කාලේ උතුරා යති නෙමෙයි. මෙයා වැරදිනේ. එහෙනම් යයි වෙන්න ඕනේ. මෙයා යයි වෙන්න ඕනේ. හරිද? යයි කියලා දාගන්න. මෙයා වැරදි. හරිද? නිවැරදි වාක්‍යයක් හදාගන්න වැරදි වාක්‍ය ටික ලියනවා. මේක වෙති කියලා දාලා වෙයි කියලා දාගන්න. හරිද? ෆෝන් වල බැටරි එක අඩු වුණොත් කියන්නේ නැහැ ඉන්ටර්වල් එකක් දෙන්න පොඩක් ඔෆ් කරලා හරි charge කරගන්න. නැත්තම් කට් වුණාම අපරාධනේ. මගෙත් 59යි පාර. හරිනේ? මකනවා. හරි. ස්මාර්ට් බෝඩ් එක ගන්න වෙනවා නැත්තම් අතේ වෙනවා බම් මේක මකනම. හරි. ලියන්න ඊළඟ වාක්‍ය රීතිය. 6. මම අපි වාක්‍ය රීති ටික ගන්න කොච්චර වාක්‍යයක් දැන් අපි 11 මාට පටන් ගත්තේ 12:45. වෙලාව ගියා දැනුන්නේ නැහැ නේ? ඈ වාක්‍ය රීති වෙලාව යනවා දැනෙන්නේ නැහැ ළමයි. ඇයි අපි ගොඩාක් නෝට් ලියනවනේ ඒකයි. ලියන්න අප්‍රාණවාචී උක්ත පද කිහිපයක් ද උත් ඊ ද උත් ඊ ජන සම්බන්ධාර්ථයේ නිපාත පද යෙදී නිපාතයේදී ජන සම්බන්ධාර්ථයේ නිපාත යෙදී තිබුණද
තිබුණද ආඛ්‍යාතය මොකද වෙන්නේ? ආඛ්‍යාතය ඒක වචන වෙයි. ආඛ්‍යාතය ඒක වචන වෙනවා. right බලන්න. අපි යමු පොතයි පෑනයි. පොතයි පෑනයි. මේසය උඩ තිබේ. මම කියන්නේ මේ වාක්‍ය හරියද වැරදිද? මේ ඈ මට කියන්න බෑනේ මේක හරියද වැරදිද? අක්කලා වැරදිද? රවීෂ අක්කා උත්තර නැද්ද? சொல்லுங்கடா. ඉමාෂා ගියම් බාන්න මේක වැරදිද හරිද? තිබේ කියන එකමනේ තිබේ කියන්නේ. ඔව් ඉතින් එහෙනම් හරිනේ. හරි. මේ පොඩි කෙල්ල විතරක් ඒක අඳුරගත්තා. ඉස්සල්ලාව දැක්ක ගමන් ඕක කිව්වා. බලන්න මම කියනවා ඒක කැම්පස් යන්නේ මෑ. හොඳ රෑන්ක් එකක් දාන්න පුළුවන්. හරිද? ඉක්මනට ඔළුවට තේරුම් ගන්න පුළුවන් මොලයක් තියෙනවා. හරිද? දෙයක් දැක් කිව්වම ෂණිකව තේරුම් ගන්න පුළුවන් හොඳ ඔළුවක් තියෙනවා. හොඳයි ඈ මට කොළඹින් රෑන්ක් එකක් ගන්න හරි සතුටුයි. 26 රෑන්ක් එකක් තියෙනවා. right. තිබේ කිව්වත් දෙකම එකයි. තිනිෂ වැරදි කියවනේ කොල්ලෝ මේක තිබේ කියන එක තමයි තිබේ කියන්නේ. ඒක හරි. මේක හරි වාක්‍යයක් ළමයි. හරිද? කො රවිෂා එපාර නෑනේ. වාක්‍ය රීති ලේසි. වාක්‍ය රීති මගේ ජීවිතේ. වාක්‍ය රීති කියලා මට සම්මානක් තියෙනවා. කොහොමද සම්මාන? මෙහෙම තමයි වරද්දන්නේ. තිබේ කිව්වත් දෙකම එකයි. හරිද? ඒකයි මම මෙහෙම දුන්නේ. right. ඊළඟට තව එකක් කියන්න. කමිසයද හැබැයි මතක තියාගන්න මේකේ BC එකක් කරන ගමන් මේකේ මතක තියාගන්න මෙන්න මේ සම්බන්ධාර්ථය තියෙන්න ඕනේ ඈ හරිද මේ සම්බන්ධාර්ථ පද ඊ කියන ඒවා ද කියන ඒවා හරිද කමිසයද ඊළඟට කලිසමද සරමද වැලෙහි එල්ලා මරයිද ඈ කමිසයද කලිසමද සරමද වැලෙහි එල්ලා මරයි ඈ තිබේ කිව්වත් හරි හරිද තිබේ කියලා දාගන්න තිබේ හරි වාක්‍යය වැරදිව දුන්නා මේකේ වැරදි කරන්න දෙයක් නැහැ මචං ලේසි මේ අප්‍රාණවාචී ඒවන් අප්‍රාණවාචී ඒවත් එක මේ ද ඊ කියන ඒවා එකතු වුණාම ආඛ්‍යාතය ඒක වචනේ තියන්න සරලයි ඒ වාක්‍යය හරිද රයිට් නේ තේරුණා නේද තිබේ කිව්වත් එකම එකයි ඕන් තිබ්බෝය කිව්වොත් ඒක බහුවචන හරිද අතීත කාලෙන් කියනවා නම් කොහොමද ගන්න ඕනේ කියන්න බෑ තිබ්බේය
නේද? බලන්න අර chart එක බලන්න. chart එකට එන්න. බලන්න. ලේඛකයා ලිව්වේයනේ. එහෙනම් ආඛ්‍යාතේ මේකෙදි තිබ්බේය. බලන්න අරගේ වර්තමාන කාලේ ඊ එකකින් ඉවරනේ. ලේඛකයා ලියයි. එහෙනම් මේකේ මේ තියෙයි. නැත්නම් තියයි. තිබෙයි. එහෙම ගන්න පුළුවන්. ඊළඟට අනාගත කාලේ නම් මොකද? තියන් කියපියව්. තියන් නොය තියන්නේය. කො අපේ හසිනේම ඕන් කරපන් කැමරාව. රෙද්ද ප්‍රාර්ථනා කො සිත්මි මේ පොඩි ළමයා විතරයි හොඳට ඉන්නේ. බලපන් උඹලා කියන දෙයක්වත් අහන්නේ නැහැ. අක්කලා වශයෙන් කිසිම නැහැ නේ උඹලා ඉබන්නේ. ඈ? අර ඉස්සර හිටපු ගැම්ම නැද්ද කොහෙද මුංගේ දැන්? ඈ? හිතාලා පොඩ්ඩක් hina වෙලා මට නිකන් බහු භූතයොත් එක්කිනවා වගේ. අර ලාබු ගෙඩියක් චප්ප කරලා වගේ එක පැත්තකට දිග අල ගෙඩියක් වගේ එකක් පේනවා. තවත් තනිනවමක් පේනවා හඳක් වගේ. හරිද? රයිට්. එහෙනම් මැකුවා. හරි. අපි ඊළඟ වාක්‍ය රීතියට. ඉන්ටර්වල් එකක් දෙන්නම් 10ක් කරලා. ඊට පස්සේ ඊළඟ 10 කරමු. කොහමද 10ක් කරද්දී එකමාරවත් වෙයි ඈ. දැන් එකයි. හරි. සීවිලි මේද බං ලොසු ගහලා තියෙන්නේ? උඩ සට්ටේද? හරි. රයිට්. ලියන්න ඊළඟ එක. අප්‍රාණවාචී නාම පදයකට මේක ඔයාලා දන්න රීතියක්. අප්‍රාණවාචී නාම පදයකට ඕ කමාවක් නැත්නම් ඇලයිරා ඕ කමාවක් ප්‍රත්‍ය යෙදුණු විට ඔහු ප්‍රත්‍ය යෙදුණු විට මම ඔයාලගෙන් මේක මේ ලිව්වට පස්සේ පොඩි අදහසක් ගන්නත් ඕනේ මේක ලියමුකෝ ඈ. යෙදුණු විට එම පද ප්‍රාණවාචී අර්ථ ගැන්වේ. ප්‍රාණවාචී පද එම පද ප්‍රාණවාචී අර්ථ ගැන්වේ. එවැනි අවස්ථාවල ආඛ්‍යාතය බහුවචනයෙන් තැබිය යුතුය. හරි. වාක්‍ය හතරක් තියෙනවා. ලියන්න බෑ. මට කියන්න අද කාවින්දයා නැද්ද? ශෂිනි නෑ. රසාංගි
කියන්න බලන්න මට පළවෙනි වාක්‍යය හරිද වැරදිද? රසාංගි නැද්ද? ප්‍රාර්ථනා කියන්න බලන්න මේ පළවෙනි වාක්‍යය හරිද වැරදිද? හරි සර්. හරි. හේතුව මොකද්ද? ආඛ්‍යාත මේ මොකක්ද? ඕ ප්‍රත්‍යයෙන් තියෙන හින්දා ආඛ්‍යාතයේ බහුවචනෙන් තියෙනවානේ. ආව්. මෙන්න ගංගාවෝ. මෙයාට ප්‍රාණවාචී භාවයක් දීලා තියෙන ළමයි. හරිද? මෙයාව ප්‍රාණවාචී කරලා තියෙන්නේ. මේ ඕහු ප්‍රත්‍යය දුනාම අප්‍රාණවාචී පද ප්‍රාණවාචී අර්ථ ගැන්වෙයි. හරිද? යාළුවට පණ තියෙන ස්වභාවයක් දෙනවා කියන එක ඔය ඕහු ප්‍රත්‍ය දාන්න. එතකොට යාළුව බහුවචනෙත් යනවා. එහෙනම් මේක හරි. නිවැරදි වාක්‍යයක්. මට කියන්න දෙවෙනි වාක්‍යය මාෂා මොකක්ද කේස් එක? වැනේ කියන ආඛ්‍යාතේ වැරදි වැනේ තී කියලා එන්න ඕනේ වෘක්ෂය කියද්දී. බහුවචනේ ඉඳා. රයිට්. මේක තමයි වැරදි. නේද? මේක මම හරි එක මෙහෙම ලියන්න. ඔයාලා හරි එක දාගන්න. මේක වැරදි කියලා. හරිද? එතකොට මේක වැනති වෙන්න ඕනේ. හරිද? මම නිල් පාටෙන් ලියන්න හරි එක. වැනති වෙන්න ඕනේ. රයිට්? හරිද? ඊළඟට භාෂා රීතිය කලින් කලට වෙනස් වන්නේය. අන්න හොඳ වාක්‍යයක්. ආයෙක කියන්න බෑ. වැරදි ඔව්. හේතුව අරක වන්නෝය වෙන්න ඕනේ. වන්නෝය. right. වන්නෝය තමයි හරි එක ඈ. ඔන්න හරි එක නිල් පෑනේ ලියලා තියන්නේ ඈ. ඔයාලා නිවැරදි වාක්‍යයක් ලියන්න ඕනේ ඈ. මේව ලියද්දී අනිවාර්යෙන් නිවැරදි වාක්‍යයක් කියලා දාගන්න යන්න. right. තාරකාවෝ අහසේ බබලන් නොය. මේක මට කියන්න බලන්න කවුද මේ ඉන්නේ කෙලවරේ? කවිෂා. කවිෂා මේක හරිද වැරදිද? හරි. හරි. right. වැඩේ අල්ලගෙන. වැරදි වාක්‍ය දෙකයි තිබ්බේ. වැනේ කියන එක වැනති වෙන්න ඕන ළමයි. වන්නේය වන්නෝය වෙන්න ඕන. හරි වාක්‍ය දෙකක් මේ යටින්ම ලියලා හදාගන්න. වාක්‍ය හතරම දාගන්න. හරි වාක්‍යයේ යටින් ලියන්න මේක ඈ. වෘක්ෂයෝ සුලකට වැනති කියන එක වැනේ කියලා ලියලා ආය හරි එක ලියන්න වැනති කියලා. ලේසි නේ ළමයි වාක්‍ය දෙකයි. හරි. ඔයාලගේ අදහසක් ගන්න ආවේ මම මෙතෙන්ට පැමිණි අදහසක් ගැනීමටයි. සභාවෙන් අසරයි. ලියාගෙන යන්නකෝ ඈ. ක්ලාස් එක සමහර අය කිව්වා දවසක් කර දවසක් දාන්න බැයිද සර් කියලා. මොකද කියන්නේ කැමතිද වැඩේට? දැන් අද සිංහල හෙටත් සිංහල දාපුවම කට්ටියට ටිකක් විභාගේ ළඟ ඉඳ ප්‍රෙෂර් කියලා. මොකද අදහස කියන්නේ? මම දන්නවා අනිත් සබ්ජෙක්ට් සිංහල වගේ නෙවෙයි අනිත් සබ්ජෙක්ට් වලටත් ඔයාලා වැඩ කරන්න ඕනේ. මොකද කියන්නේ? කට්ටිය එහෙම කරන්නද? මොකද ඊළඟ සතියෙන් පස්සේ එක දිගටම දවස් 7ක් විතර සෙමිනාර්. එක්කෙනයි එහෙම දාන්න කියන්නේ නැහැ. ඒකයි ප්‍රශ්නේ. මොකද කියන්නේ කට්ටිය ඔයාලගේ අදහස් තමයි.
ඈ සමහරට හිතෙන් දෙ කියන්නේ කොහොමද හොඳ? එක දිගට දවස් 4ක් යනවද නැත්නම් දවසක් යන දවසක් තේරුන්නේ නැහැ කිව්ව එක. සිංහල ක්ලාස් එක දිගටම දවස් 4ක් දාන්නද රැයට නැත්නම් දවසක් යන දවසක් දාන්නද කියලා හැවේ. අද කරලා ආය අනිද්දා. එහෙම දාන්නද කියලා හැවේ. මේ මාස එකමාරේ. එතකොට මට පොඩි උන්ගේ ක්ලාස් එක මැද දවසකට ගන්නත් පුළුවන්. ඒකත් ඉතින් අපිට කියලා වෙන්නේ නේ. මොකෝ අදහස් නෑ මොකුත් නේද අදහස් නෑ. එක දිගටම හොඳයි. එක්කෙනෙක් කියන එක දිගටම හොඳයි. කට්ටිය කියන්නේ ඉතින් ඔයාලාගේ කැමැත්ත තමයි. මට කොහොමත් එකයි. රෑ 12ට හරි කමන්නේ මං එනවා පන්තියට. දවසක් කරලා දවසක් දාන්නලු. එක්කෙනයි ඒක කියන්නේ සිත්මි විතරයි. ප්‍රාර්ථනා කළා මොකද කියන්නේ? ඕනි එකක් නෙමෙයි. එක දිගට හොඳයිලු ඉමාෂා කියනවා. අක්කලා ටික කියපලා. මොකද කියන්නේ? දැන් කොහමද මේ ඊළඟ සතියේ නම් මම ඒ දවස් 30ම උගන්වනවා. ඊළඟ සතියේ දවස් 30ම උගන්වනවා. අතාරින් මේ සතියේ විතරයි පොඩි රෙස්ට් එකක් දෙන්නේ ඈ. මේ සතියේ දවස් 3ක විතර පොඩි රෙස්ට් එකක් දෙනවා. අනිත් සබ්ජෙක්ට් පාඩම් කරලා තියන්නේ. රැට සිංහල ක්ලාස් එකේ ඉන්න වෙනවා ඔයාලා. හැමදාම මීඩියා ක්ලාස් උදේටයි හවසටයි නිසා දවසක් අර දවසක් දාමු සර්. හැමදාම ක්ලාස් තියෙනවද? එහෙමද? හරි. ඔයාලගේ දැන් අනිත් ක්ලාසස් වැඩි වෙයි. මට කියන්න සිංහල වල ගැටලු දැන් මේක ලියාගත්තනේ. මට කියන්න මේ වෙද්දි හැමෝම තනි තනිය තමන්ගේ අදහස් කියන්න. සිංහල වල තමන්ට තියෙන ගැටලු මොනවද? මම සියල්ල විසඳනවා මේ මාසේ. හරිද? මේ මාසේ එකමාරෙන් ඈ දවස් 40ක් විතර තියෙනවා 40ට වැඩි අපේ සිංහල යන්නේ දවස් 45ක් විතර තියෙනවා. තමන්ට තියෙන ගැටලු මොනවද සිංහල විෂයේ? සාහිත්‍ය උනත් ව්‍යාකරණ උනත් මොකද්ද? කියන්න. මේ අද රැයින් මේ කියන්නේ මයික් එක ඔන් කරලා හරි කියන්න ඉක්මනට. සමහර අය කිය සිංහල ක්ලාස් එක වෙලාවට මට නිදිමත එනවා. ඒක ලොකු ගැටලුවක්. ගැටලු නැද්ද සිංහල විෂය? එහෙනම් ක්ලාස් එක මෙසත් නවත්තමු. ආයෙ උගන්නන්න දෙයක් නැහැ. උගන්නන්න දෙයක් නෑ මේ කියනවා. සර් රචනා කරනවා බය වෙන්න එපා. රචනා මම ලියවනවා වෙනම දවසක් කරන්න. ඊළඟ සතිය රචනා කරන්නේ කොහොමද? සෙමිනාර් පටන් ගන්නේ රචනා වලින් තමයි. ආය ආඩි උඹලට සිංහල එච්චර පුළුවන්ද බා? මට සිරි ප්‍රශ්න නැහැ. නේද? ප්‍රශ්න නැහැ. ඉතින් කරානේ ඔක්කොම කරානේ. අය කරන්න දෙයක් නැහැ සිංහල වලට. මේ අවසාන ටික කරන්නේ මේ. හරිද? කොල්ලෝ ප්‍රශ්න නැද්ද? ෆිනිෂ් ගියාන් ඉතින් ගෑණි නිදාගන්නේ නැහැ කියලා හරි ගියා. මල වාදයක් මේ කීයෙන් කියලා හරි ගියා. ප්‍රශ්න නැහැනේ කට්ටියට නේද? හරි. එහෙනම් සති දෙක මට නම් මවුල්. ඔව් ඉතින් ක්ලාස් කට් කරා මවුල් තමයි කවිෂ ඈ. හරිද? ක්ලාස් කට් කරා මවුල් තමයි. 26 25 27 26 ක්ලාස් දෙකම කට් කරනවා මවුල් වෙනවා. මේක සාධාරණයි. හරිද? මම කිව්වනේ මට එන්න ඕනේ මේ ක්ලාස් එකට කියලා. වෙනම දවල්ට කවිෂ මේ දවසක් ගන්න එක දැන් ඔයා විතරයි ඉන්නේ. හරිද? හෙන අමාරු වැඩක් එක. එක ටයිම් එකක් වෙනම වෙන් කරන්න වෙනවා මට.
ඒක ගොඩාක් අමාරුට මේ වැඩක්. හරිද? අනිත් එක මට පාඩම් කරන්න තියෙනවා. හෙන්න කැටියක් තියෙනවා. මේ වගේ මේ යන විදිහට උඹලා මට කොට දාලා දීපල්ලා ඊට පස්සේ. ඇවිල්ලා මෙතන මට උගන්න බලලා අර සාහිත්‍ය පොත් ටිකෙන් පාඩම් ගන්න ඕනේ උඹලා අපේ ගෙදර ඇවිල්ලා. හරිද? මගේ සාහිත්‍ය පොත් ටිකෙන්. හරි. අද දෙවෙනිදානේ 10 වෙනිදා වෙනකන් දවසක් යන දවසක්. හරිද? 10 වෙනිදා වෙනකන් දවසක් යන දවසක් යන්නේ. එහෙනම් හෙට නෑ අනිද්දා. එහෙම යනවා. හැබැයි ඊට පස්සේ එක දිගටම පන්ති. ඩේලි තියෙනවා. ඔන්න දවස් ඔයාලට 8 දවස් 4ක විතර රෙස්ට් එකක් හම්බ වෙනවා. ඊට පස්සේ තියෙනවා. මේ සතියේ කරගන්න තියෙන වැඩ ඔක්කොම කරගන්න. හරිද? මම පොඩ ඉන්න කාලසටහන කියනකම් සෙමිනාර් කාලසටහන ඈ. කොහොමද කැලෙන්ඩර් එක? අ 10 එන්නේ සෙනසුරාදා. 11 ඉරිදා. පොඩි උන්ගේ ක්ලාස්. 12 සවදා 26 ක්ලාස් එක. 13 අඟහරුවාදා 27 ක්ලාස් එක නැහැ. මේ මාසෙට විතරක් අඟහරුවාදාට තියෙන ක්ලාස් එක 26 අයට නැහැ. සවදාට විතරයි යාළුවෝ ක්ලාස් තියෙනවා. ඔයාලට එක දවසයි මේ මාසේ යනකම්. සතුටුයිනේ දෙන්න හිටපන්. හරිද? ඔයාලට ළමයි 13 කොහොමවත් ක්ලාස් නැහැ. 13 මගේ බැච් මේ අපේ ඉස්කෝලේ බැච් මැච් එක තියෙනවා. ඒකට යනවා. එතකොට එදාට ඉතින් දන්නේ නැද්ද? ඉතින් කොල්ලෝනේ අපි ඉතින් කොල්ල සෙට් වුණා බැච් එකේ ඉතින් දන්නේ නැද්ද? හරිද? ඔයාලට සෙමිනා පටන් ගන්නවා 14 15 16 17 18 ඉරිදත් රැට තියෙනවා. හරිද? 14 15 16 17 18 දවස් 5යි. හරිද? 19 නිවාඩු. 19 නිවාඩුවක් දෙනවා. 20 20ක් නිවාඩු. 19 20 දවස් දෙකක් නිවාඩු දෙනවා. අනිත් සබ්ජෙක්ට් මත බලා ගන්න. හරිද? ඊට පස්සේ 21 22 ආයෙත් සෙමිනා දවස් දෙකක්. කියන්නේ රෑ 7 පාන්දර 3. මොනවද කරන්නේ? රචනා, සාරාංශ, ඊළඟට තමයි වාක්‍ය රීති, අංගානුවංග, MCQ, ව්‍යාකරණ 7 වෙනි ප්‍රශ්නේ තෝමානවං. හරිද? ව්‍යාකරණ 7 වෙනි ප්‍රශ්නේ ඔය ටික. හරිද? ඔය ටික තමයි යන්නේ. එතකොට ඔයාලගේ අවබෝධ සාරාංශ ටියුට් එක කරනවා ඒ දවස්වල. හරිද? අවබෝධ සාරාංශ ටියුට් එක. ඒ කියන්නේ අවබෝධ සාරාංශ ටියුට් එක අපි මේ සතිය ඇතුලේ කරනවා. හැබැයි අර දවස්වල අර එන අයත් එක්කත් ගෙවලා එන අයත් එක්කත් ඔය ටියුට් එකෙන් කොටසක් යාලට දෙනවා. ඒ ප්‍රශ්න උගන්වන්න ඕනේ. ඊට පස්සේ ඔන්නා ගන්න 23 මං කිව්වේ 19 නිවාඩුනේ 19 20 නිවාඩු 21 22 ආයෙ තියෙනවනේ 23 සිකුරාදාට ක්ලාස් තියෙනවා නේද? හරිද? 24 නෑ සෙනසුරාදා. 24 නෑ. 25 ඉරිදා නෑ. 26 සවුන්දා නෑ. හරිද? අනිත් අය ක්ලාස් ගන්න බෑ පොඩි උන්. ඊළඟට 27 ආයෙ තියෙනවා. 27 28 29 30 31. දවස් 5ම තියෙනවා. හරිද? දවස් 5ම තියෙනවා. එතකොට මේ මාසේ දවස් 20ක් විතර ඔයාලට පන්ති වැටෙනවා ඈ. දවස් 10ක් විතර තමයි මේ වෙන්නේ. දවස් 20ක් ඔයාලට පන්ති වැටෙනවා. හරිද? මේ ඊළඟ මාසේ ඔන්න අපේ අවසාන මාසෙට එනවා. හරිද? නොවැම්බර් එක්සෑම් මාසේ. නොවැම්බර් ගත්තාම පළවෙනිදා දෙවෙනිදා තුන්වෙනිදා හතරවෙනිදා පස්වෙනිදා හයවෙනිදා හත්වෙනිදා දවස් 8ක් තියෙනවා පළවෙනිදා ඉඳන්. මේ දවස් 8ේදී පළවෙනි දවස් 3 පළවෙනි මේ දවස් 8ම සාහිත්‍ය පට්ට ගහන්නේ. සාහිත්‍ය සිලබස් එකම කරනවා. හරිද? සාහිත්‍ය සිලබස් එකම කරනවා. දැන් ව්‍යාකරණ සතියක් යනවනේ. අයත් සාහිත්‍ය සතියක් යනවා. තනිකරම ਵਿਚාරයි ටයිමින් ප්‍රැක්ටිස් යන්නේ. 7 වෙනිදායින් ක්ලාස් නවත්තනවා. හැබැයි හරිද? 7 වෙනිදා ක්ලාස් නවත්තවට ඔයාලට අය මගේ ක්ලාස් තියෙනවා
ඔයාලා එක්සෑම් පටන් ගන්නවා 10 11 12 13 14 දවස් දෙකේ ක්ලාස් තියෙනවා. ඒ දවස් දෙකේ එක්සෑම් තියෙන අය කවුද? 13යි 14යි නෑනේ. උදේම පටන් ගන්න ක්ලාස්. තියෙනවද? මොනවද තියෙන්නේ? නැටුම්. තනේන තියෙනවනේ. කීයට ගෙදර එන්නේ? අ, 12 වගේ වෙද්දී එන්න පුළුවන්. හරි. 14 13 තියෙන්නේ. 12යි 13යි. right. මං 13 වෙනිදා 12 වෙනිදාත් පුළුවන් වුණොත් කරමු අපි. 12 වෙනිදායි 13 වෙනිදායි 14 වෙනිදායි දවස් 3ෙම කරනවා. දවල් දෙකෙන් පස්සේ. දවල් දෙක රෑ දෙක. දවල් දෙක රෑ දෙක. පැය 12යි එක දිගටම. හරිද? දවල් දෙක රෑ දෙක සමහරට රෑ දෙක කියන්නේ පාන්දර 4 වෙන්නත් පුළුවන්. ආයි පහවදා උදේම 10ට විතර නැගිට්ටා සිංහල ක්ලාස් එකට ආවා. මොකද මේ දවස් දෙක ගන්නෙ? මේ සාහිත්‍ය නේ ඉස්සලාම තියෙන්නේ. සාහිත්‍ය සියල්ලම මතක් කර ගන්නවා. ඉක්මනට මම මතක් කරලා දෙනවා. එච්චර වෙලා ගන්න නැහැ. ඔයාලට පැය දෙකක් කරනවා ඉන්ටර්වල් එකක් දෙනවා. අනිත් සබ්ජෙක්ට් බලනවා. ආයි පැය 3කින් පටන් ගන්නවා එහෙම. පැය 12ක එක දිගටම ගන්න නැහැ. ඔයාලගේ අනිත් සබ්ජෙක්ට් වලට කියලා වෙනවා එහෙම. බයෙන් එපා. පැය දෙකක් කරනවා. පැය 5ක විතර රෙස්ට් එකක් දෙනවා. ආයි පැය 5කින් පස්සේ ආයි පැය 2 ක්ලාස් එකක් පටන් ගන්නවා එහෙම. හැබැයි 14 වෙනිදා නම් ක්ලාස් තියෙනවා. දවල් ඉඳන් හවස 6 වෙනකන්වත් ගොඩක් දුරට ඔව් දවල් 12 ඉඳන් හවස 6 වෙනකන්වත් තියෙයි. මොකද 2024 අවසාන දවසේ කියපු දේවල් පවදා පේපර් එකේදී. හරිද? එතකොට ඔයාලා ක්ලාස් ෆීස් වල වෙනසක් වෙලා තියෙනවා. විභාගේ දවස වෙනකම්. ඒ කියන්නේ දැන් ඔයාලා සිංහල ලියලා වෙල දවස් දෙකකට පස්සේ ආයි ව්‍යාකරණනේ සාහිත්‍යයක ලියලා වෙල. සාහිත්‍ය ලියලා ආපු ගමන් ඔයාලා එන්න ඕනේ ගෙදර නෙමෙයි සිංහල ක්ලාස් එකට. අපේ ගෙදර එන්න එපා. සිංහල ක්ලාස් තියෙනවා කියලා හිතාගෙන ඉන්න. ව්‍යාකරණ අපි කරමු. MCQ තෝරගන්න ප්‍රශ්න කරපේවා අය මතක් කරගමු. ව්‍යාකරණ තේරුම් නැති පාඩම් අය මතක් කරගන්න. එහෙම කරනවා. බය වෙන්න එපා. ගොඩ දානවම තමයි. හරිද? සර් දෙකට තියනවා කිව්වේ ඒක නැද්ද? දෙක පාන්දරද? ආය පාන්දරට දාන්න ඕනේ නැහැ ප්‍රාර්ථනා. සිලබස් එක ඉවරයි. ඔක්කොම කරලා තියෙනවා. මගේ වැඩේ මම සම්පූර්ණයෙන් කරලා තියෙනවා ඔයාලට. හරිද? එහෙනම් අවශ්‍ය නැහැ අර සිලබස් එකේ හිර වුණොත් තමයි මම පාන්දර දෙක දාන්න හිටියේ. අවශ්‍ය වුණොත් දාමු. හරිද? හරි. එතකොට ළමයි ඔයාලගේ ක්ලාස් ෆීස් එක හොරෙන් කනවා මේ අර කී හොරෙන් කනවා. හොරෙන් මම මෙහෙම අරන් කටි උපා ගන්න ඈ. මම මේ අක්කලා ටික පවු නැද්ද? උඹට හිර වෙයියෝ. හරිද? අර හෂිනී අක්කා කියලා ගිලේ ඉන්නේ බා. කනේ ඔය නංගි කනේ එකෙන් මට මගේ කටේ මැවියන් කීක වැඳගෙන ඉන්නේ ආකාසට්ටාට බුම්මට්ටා කී වගේ අර. හරිද? මේ එතකොට ළමයි ඔයාලගේ ක්ලාස් ෆීස් එක මම කියන්නේ ගියේ මම අර සති දෙකටම කියන්නේ විභාගයේ දවස් වෙනකම්ම 1000යි අරන් තියන්නේ ඈ උඹලගේ. හරිද? මාසේ දවස් 15 දවස් 5ක් කරන්නේ නැහැ. ඊපස්සේ දවස් 10කට විතර 1000යි අරන් තියන්නේ. මේ ඔයාලා හැබැයි අලුතෙන් එන අයට වැඩි වෙනවා ඈ. ඔයාලට හින්දා 3500 නැත්තම් මම 4500ක්වත් කරන්න ඕනේ ක්ලාස් ෆීස් එක. හරිද? මේ වෙන මහන්සියට. එහෙම කරන්නේ නැහැ උඹලා පවුනේ. 3500 සම්පූර්ණයෙන් මේ දවස් 40ටම 45ටම මේ දවස් 45ටම 3500 ඔයාලගේ මේ මාසේ ක්ලාස් ෆීස් කියන්නේ 20 වෙනිදා වෙනකන් මේ දීලා තියෙන්නේ. හරිද? දීලා තියෙන්නේ. රිවිෂන් බදාදා බ්‍රහස්පතින්දා විතරක් එන අයට 2500යි විභාගයේ දවස් වෙනකම්. මම එයාලටත් කියන්නේ මේ මාසේ 3500 ගෙවලා ඔයාලා පන්තියේ මේ ටියුට් ටික අරගෙන මේ ටික කරන්න එන්න. යටලුවක් තියෙනවා මට කතා කරලා හරි එන්න. හේතුව තමයි මේ දවස් 45 ළමයි තනි කරම ප්‍රශ්නමයි කරන්නේ. එක දිගටම ਵਿਚාර ඒ දේවල් තමයි එක දිගටම කරන්නේ. ඒ හින්දා ඒවා කට් කරගන්න එපා. උඹලා මොනවා හරි ඉන්බොක්ස් චැට් කරගන්නවද? hina වෙන්නේ? හරිද? මේ අනිවාර්යෙන් මේ දවස් ටිකේ පුළුවන් නම් සම්බන්ධ වෙන්න. රිවිෂන් එන අයට රිවිෂන් විතරක් ආපු අයට කියන්න. හරිද? මම බලෙන් එන්න කියලා කියන්නේ නැහැ. හැබැයි රිසෝට් එක හදන්න තමයි එන්න කියන්නේ. පුළුවන් නම් සම්බන්ධ වෙන්න. ළමයි රිසිට් මට එවන්න එපා. මහේෂ් අක්කට එවන්න. මට රිසිට් බල ලව් කරන්න වෙලාවක් නැහැ. හරිද? මම දැන් ගිය මාසේ දෙන්නෙක් මිස් වෙලා. මට රිසිට් දාලා මම දැක්කේ නැහැ. මහේෂට එවලා එයාලා ඇඩ් වෙලා තියෙනවා. මට දාන්න එපා මහේෂ් අක්කා ගෲප් වලට ඔයාලා ජොයින් කරන්න. හරිද? ඒ ටික තමයි විස්තර ටික. රයිට්? හරි. අපි ආයි ළඟ එකට. අඩෝ එකක් පහු වෙලානේ බා.
හරි. කොහෙද ඉතින් මෑණි උඹලා හොරෙන් කනවයි hina වෙනවයි මොකට විරිත්තනවද දන්නේ. එක පාටමයි උඹලා තුන්දෙනාම එකවර මේ කැමරාව ඔන් කරේ. ඈ? සර්ප්‍රයිස්. අර එදා වගේද? එදා වගේද? සර්ප්‍රයිස් කරන්න එලා කට්ටිය සර්ප්‍රයිස් වුණා නේ හොඳට. මතකනේ? එදා සර්ප්‍රයිස් වුණා. මතකයිනේ? ලියන්න 8 වෙනි එක නේද ළමයි තියෙන්නේ? 8 වෙනි එක. ලියන්න. ස්ත්‍රීලිංග ඒකවචන පදයක් උක්තය ලෙස යෙදුනහොත් බලන්න ස්ත්‍රීලිංග හම්බුනේ නැහැ. ඔන්න බලන්න. ස්ත්‍රීලිංග ඒකවචන පදයක් උක්තය ලෙස යෙදුනහොත් ස්ත්‍රීලිංග ඒකවචන පදයක් උක්තය ලෙස යෙදුනහොත් ඒහා බැඳෙන ක්‍රියාව ඒහා බැඳෙන ක්‍රියාව ඒහා බැඳෙන ක්‍රියාව අතීත කාලයට අයත් නම් අතීත කාලයට අයත් නම් නෑ අයි මා තිනාවේ ඉන්නද මොකක් හරි ඇදයක්වත් පේනවද මම ගීත අහලා බලන්න නෑ අවුලක් නෑ නේ ෂේප් නේ මේ පස්සේ අවුලක් නෑ නේ අවුලක් නෑ ලියන්න ඒහා බැඳෙන ක්‍රියාව අතීත කාලේ ක්‍රියාව කියන්නේ අවසාන ක්‍රියාව ඈ අතීත කාලයට අයත් නම් ආඛ්‍යාතයට මොකද වෙන්න ඕනේ ආඛ්‍යාතයට හෙන ගහන්න ඕනේ සර් ආඛ්‍යාතයට මොකද වෙන්න ඕනේ ළමයි ඈ රවිශක්ක මොකද වෙන්න ඕනේ ආඛ්‍යාතයට අපි ඉතින් දන්නේ නැහැ ඒකනේ ඔයා ගාවට එන්නේ ඔයාගෙන් අහගන්නනේ ඇයි ඉතින් ඔයා අපෙන් අහන්නේ බොරුවනේ ආඛ්‍යාතයට වෙන්න ඕනේ මොකක්ද දන්නවද මෙන්න මේකයි වෙන්න ඕනේ ඈ බහුවචන වෙන්න ඕනේ අහුණානේ බහුවචන වෙන්න ඕනේ යන්න බහුවචන විය යුතුයි ස්වප්නයක් කියදීනේ ඉඩ තියදී ලියා ගන්න හරි උත්තරේ ලියන්න
මායා දේවිය ස්වප්නයක් දුටුවාය. බැවිනිය දරුවන් සිව් දෙනෙකු ළමයි දුටුවායනේ වැදුවාය කරගන්න. වැදුවාය. කුමරිය සොරුන් දැක බියටපත් වූහ. අද සින්දුවක් කියන්න බාරගන්නේ කවුද? පන්තියේ රාත්‍රී ගීතය සඳහා දැන් අවසාන කාලේ යන්නේ සින්දුවක් කියන්න කියලා සැපේ ඉන්න ඕනේ ළමයි. අද කොහොම පාන්දර 4 විතර වෙනකන් අසවරයක් ඉන්න තියන්නේ. හරිද? හෙට උදේ ක්ලාස් කියලා මට අදාළ නැහැ නේ. මට ඒවා දාලම නැහැ. මට එහෙම හිතක් පපුවක් තියනවා කියලා හිතන්න එපා. මට හිතකුත් නැහැ පපුවකුත් නැහැ. මොකද මම තාම අඳින්නේ මීඩියම්. මීඩියම් නෙමෙයි ඈ මම අඳින්නේ මේ ස්මෝල් අඳින්නේ මේ මීඩියම්. හරිද? කුමරියනි මට මෙහි අර්ථය පවසන්න. මෙතන කුමාරිකාව නෑ නේද? හරි. අපි මේක ආව ශ්‍රෙක්ගේ බිරිඳගෙන්. හරිද? ශ්‍රෙක්ගේ බිරිඳ ෆියෝනා මට කියන්න බලන්න ෆියෝනා කවුද අපේ ෆියෝනා? හසිනි. හරිද? ෆියෝනා කියන්න බලන්න මට තුන්වෙනි වාක්‍යය. හරිද වැරදිද? තොටත් ඉතින් මාවමයි පේන්නේ. ඈ? ඇහෙන්නේ නෑ අනේ. හරි. ඇයි හරි? ආඛ්‍යාතයේ තියෙන අතීත කාලේ ඕකේ එක හරිලු. ඔයා කියන දේක් තමයි ඉතින් ඈ. හරි. මට කියන්න සීදේවි මම සීදේවි කියන වන්නේ හැලයාගේ සීදේවි කියන වන්නේ ඉමාෂා කියන වන්නේ දෙවනි වාක්‍යය. ඉමාසා වැරදි. හේතුව බැමිණිය දරුවන් සිව් දෙනෙකු වැදූහ කියලා. වැදුහ. ඔබ මේ අවස්ථාවේදී 1,75,000 චෙක් පත ජයග්‍රහණය කරනවා. ඔබ මේ සම්බන්ධ වෙලා තින ඔබද ලක්ෂපති මමද ලක්ෂපති වැඩසටහනයි. එහෙනම් ළමයි වැදුහ කියලා එන්න ඕනේ මෙන්න මෙයා. වැදුහ. ඕකේ. ඊළඟට කාගේ වයිෆ්ටද අපි අපතන්නේ? ඊශ්වර දෙයියන්ගේ වයිෆ් දැකලා ඉන්නේ ඈ ඊශ්වර දෙයියන්ගේ වයිෆ් මම ශමිලානිය ආච්චි. අර කියන්නේ මම තමයි බබාගේ මීයා ආච්චි. ඒක කියලානේ මම ශමිලානිය ආච්චි කියලා. මට කියන්න රවීෂා නෙත්මිනි පළවෙනි වාක්‍යය මොකක්ද අවුල? රවීෂා නැද්ද? ඉන්නවා. මොකද කරන්නේ? රවීෂා මොකද කරන්නේ? මරි කුට්ටම් වැඩක් කරගෙන ඉන්නේ ඉරපන්කෝ ඈ. හරි මම අහනම් මේක අපේ අනේ අමතකුණානේ පූර්ණි ආ ඉන්නවද? පූර්ණි තත් නැන්ද? නිදිද? අනේ නැගිටිපි. නැද්ද බං?
අඩෝ මම ඇක්ටිව් එකේ තියාගන්න මම එහෙම දෙනවා බං. නෑ හරි කියන්න මට ප්‍රාර්ථනා අපේ එකම පැතුම ප්‍රාර්ථනාව. කියන්න බෑ පළවෙනි එකේ මොකක්ද අවුල? ආඛ්‍යාතය වැරදි. ඒක එන්න ඕනේ කොහමද? දුටුහ කියලා. ඕ කාන්තාවක් නම් ළමයි හ වලින් ඉවර කරන්නේ ඈ මතක තියාගන්න. හරි. එච්චරයි. මායා දේවිය ස්වප්නයක් දුටුහ. බැමිණිය දරුවන් සිව් දෙනෙකු වැදුව. හේතුව තමයි ළමයි ස්ත්‍රීලිංග පදයක්. මෙන්න ස්ත්‍රීලිංග පද යෙදෙද්දී අතීත කාල වාක්‍යයක් නම් ඒකෙදී අතීත කාල බහුවචනයෙන් තියන්න ඕනේ ආඛ්‍යාතය. සින්දුවක් අහන්න දෙන්න කට්ටියට. ඔයාලා යන සින්දුවක් මට මරු සින්දුවක් අමුණා අපේ මේ මහත කෙල්ලෝ ටිකට ඈ. මහත කෙල්ලොන්ට කෙට්ටු කෙල්ලොන්ට. බලන්න මේක අහලා තියෙනවා කියන්නේ. ඔක ලියන ගමන් අහගෙන ඉන්න. ඇඩ් එකක් ඇයි? මම අහලා තියෙනවා කියන්නේ. මගේ රින්ගින් ටෝන් එක. දැන් කාලේ කෙල්ලෝ පිළිවෙලකට ඇඳගෙන වෙනුමට හිටියට දැන් කාලේ කෙල්ලෝ වෙනුමට පිළිවෙලකට හිටියට වක්කඩ වාගේ කටවල් නම් යාගෙන පොලේ විචූරන මලමිනී වාගේ සුදු වීගෙන කරුමේට රැවටිලා අහුවෙලා බැඳගත්තොතින් කන වෙන්නේ අඬ පපඩම් පපඩඩම් ඩම් ලෝරි මුඩි වගේ තඩි ලොකු බඩගෙඩි ඇති පැණි කොමඩුව වගේ කෙල්ලෝ කව කටු වගේ පොඩි කොසු පිටි වගේ ඇති ජාති ගිය ඇති කෙල්ලෝ කලු කොට කඩ වැඩි ලොකු කම තීරණයට බලලා සුදු සැඩ කෙල්ලෝ ලොකු තඩි කටු පොඩි කල් සුදු සමිති ඔය හැම කෙල්ලෙකුටම පොඩ්ඩක් සයිකෝ ඇත්තනේ නේද? ඔක්කොම කැමරා ඔෆ් කරගත්තා. ඉස්සරහ කැමරාවක පිටුර ගන්නේ ගමකට සිදු කිය නට නටවදානේ ගන්න දාන ගැටයම් එක පාරයි ගියේ පිට රට දන්නේ නැලු දැන් මව්වස oh my god ඉංග්‍රීසි කැලි එක දෙක සුති වගේ වැඩ කිය මුගේ පුරු කොෂ් විකඩම් අපේ ගෙදර සම්මාන විතරයි තියෙන්නේ විකඩම් ලෝරි මුඩි වගේ තඩි ලොකු බඩගෙඩි ඇති පැණි කොමඩුව වගේ කෙල්ලෝ කව කටු වගේ පොඩි කොසු පිටි වගේ ඇටි ඇට කටු පොඩි ඇති කෙල්ලෝ කල් කොට කඩ වැඩි ලොකු කම තදටම ඇති සුදු කුස හැඩ කෙල්ලෝ ලොකු තඩි කටු පොඩි කල් සුදු කුස පිටි ඔය හැම කෙල්ලෙකුටම පොඩ්ඩක් සයිකෝ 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 හරි හරිනේ උස හැඩ කෙල්ලෝ අනේ කෙල්ලොන්ට කොල්ලොන්ට නෙවෙයි කෙල්ලොන්ට හරි ලොරි බොඩි වගේ තඩි බඩ ගෙඩි ඇති පැණි කොමඩුව වගේ කෙල්ලෝ ඇත්තනේ නේද ඈ කව කටු වගේ ඉන්න මිටි කෙල්ලෝ ඈ දැන් කියන්නේ අපි ගෙදර සම්මාන විතරයි තියෙන්නේ රවීෂ් අක්කා වගේ නේද? හරි. ඉතින් බොරුද මම මේ සින්දුවේ කියන්නේ ඈ කැමරාවක් කල් ගෙවන්නේ දවසම ඉස්සරහා කැමරාවක. ඇත්තනේ. කැමරාව ගන්නවා මෙහෙම බලනවා රිලවුට කණ්ණාඩි අහුවන. රයිට්. ජාති ගියේ ඔයාලගේ. හරි. ඔක වටින්නේ ගොඩක් වෙලාවට අපේ කවුද ඒකීෂා, ඉමාෂා. හරිද? ඊළඟට ගත්තා හෂීනි අක්කා නේද? සර් පළවෙනි එකේ දුටුව කියන එකට දුටුවෝය කිව්වොත් හරිද? දුටු
her කියලා ගන්න. ස්ත්‍රීලිංග පදයකදී her කියලා දාන එක හොඳයි. right. දැන අහන්නේ. දැනනේ අහන්නේ. හරි. මම නටුවක් දාන්නද? මොකද කියන්නේ? 18 ඈ පුළුවන් ඒකත් පුළුවන්. 19 වෙනිදා දිනවා මේ ෂෝ එක. හරිද? ගාන්නේ ඇවටාර්. අර ගේමු ට්‍රිප් අර බලලා දිනවනේ චිත්‍රපටි. ඒ ඇවටාර්ලා ඉන්නේ ළමයි. හරිද? අර උත්සවයේ උන් ඉන්නේ. නිල් පාට සත්තු උන් ඇවිල්ලා ගහන සිරාට. අය බොරු කියලා හිතන්නේ. මං ජීවිතේට බොරු කියලා තියනවාද එහෙම? මං කවදාවත් බොරු කියන්නේ නැතුව ඉන්නේ ළමයි. හරිද? මේ හරි. හරි. මම කියලා තියෙනවා මම බොරු කියලා තියෙනවා. හරි. මම පිළිගන්නවා මම බොරු කියලා තියෙනවා. මේ වෙලාව කීයද? පැය දෙකක් ගිහිලා නේ මචං. අපි තව එකක් කරමු. ලියා ගන්න. ඊළඟ රීතියක් කරමු. හැබැයි සමූහාර්ථවාචී සෙට් එකක් එක දිගටම කරන් තියෙන්නේ. එකක් කරලා නවත්තවොත් දැන් ස්ත්‍රීලිංග ඔය පුරුෂලිංගයේ රෙද්දවාටි කිව්වා. දැන් සමූහාර්ථවාචී පද ඊළඟට ගත්තම ළමයි ගෞරවාර්ථ පද ඒව ගැන තියෙනවා. ඉන්ටර්වලයක් දීලා ඉන්නද? ඈ? මොකද කියන්නේ? ඉන්ටර්වලයක් දීලා ඉන්නද? නැත්නම් තව දෙකක් කරලාම ඉන්ටර්වල් ගන්නවද? මොකද කියන්නේ? එකමාරයි. ඉන්ටර්වලයක් දෙන්න? කියවද? ආයෙත් ලැජ්ජා වෙන්න එපානේ. කියන්ට දෙන්න. දෙන්න මට චූබරයිලු. ආන් දැක්කනේ. ලැජ්ජා නැති දරුවෝ. හරිද? මම මේ දරුවට කොච්චර අමාරුවෙන්ද ඉඳලා තියෙන්නේ. දෙන්නෙම නැහැ. ඉවසන් හිටපන්. ඉවසීම ප්‍රගුණ කරන්න ඕනේ. හරිද? ඉවසීම ප්‍රගුණ කරන්න ඕනේ. චූ නොදා ඉන්න ඕනේ. ඒක තමයි අපේ නීතිය. හරි. වෙලාව 1:30යි. ෆෝන් ටිකක් charge එක කරගන්න. හරිද? පන්ති 4 වෙනකන් තියෙනවා. පන්ති 4 වෙනකන් තියෙනවා. දෙකට එන්න. පැය භාගයත් ඒකක් බීලා මොනවද පැය දෙකයි තියෙන 2 3 4. පැය දෙකයි දෙකට එන්න. right? මම දන්නවා රැට ඇහැරලා ඉදි මේ දවස්වල කොහොමවත් වලට අමාරුයි දවසම පන්තිනේ. ඒකයි ඉන්ටර්වල් දෙන්නේ. අරන් එන්න. දෙකට